ังดิปวานากรูปมังจิตตมิดังทัพเปตวาโยเดธมารังปัญญายุเธนจิตัญจรักเขอนิเวสโนสิยาติศรัทธาวันตปิงัตนิอภิวิเศษเมวัสสานคาเลยสามดินาตมะตมังเกปฏิปดาวต์มูนิกัตเตดีลาอากรรมตดหามรณ์เนบุรุวะกัตคราณุพลวังอวสตาวกกระกานุพลวังทีนี้สาอภิอาดาดาหัสคลาวิเศษเมวิปัสสนาวัตถ์บาวนาวัตถ์มูลคณะดีละขัดยุติการณ์พิงตุงเวนเวนบุตรยานนุหันเซดิรปัตครับผู้เอกตราอาวาเดียกอาเป็นมาตรกาวเชิงดิเรนติอาการเอกตราวัสตาวกดีบาหกุตุนุหันเซเสวัตนุวรเจตุนารามีอาศิตวะเวดวาเซกันนวะเอเวลาวิธีบิกชุนุหันเซลาปันเซียนามักบาหกุตุนุหันเซมุนักเห็นนะเวดมักันนวะเวดมักันลาอุนุหันเซอุนุหันเซลาอิลีมักกันนวะสามีนีอาปิตะกรรมฐานักลับละเด่นเมื่อสังสารดุขิงอัตมิเด่นเมื่อสัมเอกาตุขิงอภิเมชวิมันผลัยสักชาติกระกันที่เวลาที่บุตรยานนหันเซยมยมกรรมฐานในสวามินนหันเซระละบละเด่นอ่ะที่สวามินนหันเซละอีทัพสิบุตรยานนหันเซตวันดนาขลละนิกเมยานวะเอกรรมฐานวัดละอุตุมูมักผลัยสักชาติกระกันเนี่ยมหันเซเป็นเคล่าที่อุณหภูมิสิ่งละกำเนียมกำผสมกันเกิดนะที่ขั้วดูร์เบฮาร์ประเทศเชียงกันตัวเดิมกันเนาะที่ปัจจุบันอุณหภูมิสิ่งละหามบ้านเราหันเดิมสักศรีก็เคลียวักวันอันตรายักที่งี้ว่าเกมายนุดูร์ลังกมัติเอนว่าตบัดกุดรูกัมมานีกุดที่เมื่อกันยามคติกาวัตครามิงอินนาวัตตาวิธีกัมมานีอินน์กัมเวสยันเมื่อบิชุนอุณหภูมิสิ่งละเคลียหิเพฮดิลาที่อาหารว่าเมื่ออุณหภูมิสิ่งละก็เห็นเดิมกันนี่แก่ที่ตรงนั้นสิ่งละสั่งเลสิตินว่าเมื่อไม่อาพีเมื่อบ่าวนาวัตถนักสุดสุถนักสวยมินทำไมกับกำมันยืดเด่นเนี่ยที่เมื่อเวลาที่อาพีเมื่อวันอันตรายเด็กก้าเมื่อกุดรูบกิมัตตีนบับบัดเด็กก้าคือไล่อุณหภูมิสิ่งละเมื่อสถานีเดียมคือสิเพื่อดีมัตตีนบับบัดอังกวนที่ถ้ากดอะไรมนุษย์โอเอกรรมว่าสิ่งเทอร์มกันนว่าอุณหภูมิสิ่งละเมื่อบ่าวนาครันสุดสุดแต่นักสวยมินทำไมเมื่อวันมครันนี่ที่นิสาอาราธนาครนว่าสามีนหันเสอภิเษกบารักเนี่ยเมื่อเวลาวิธีเมื่อกรรมวาสีนอบหันเสลาแต่ปุปัสตานคราวิดานมานาดีนสังกรหคราวิอบหันเสลาเอสรมันธรรมเนี่ยมุดุมปัตกระเกนิมสันดาห์มหันเสลาคัติยุตครันนับพิเศษลุ่ยปุปัสตานครันนั่งเคล้าบารักันนู่นที่อาราสามีนหันเสลาท์เมื่อนิชับดุทาวิงอิวสันวะที่อีทัพสีเอบิกชุนหันเสลาอารวาณันตรีด้วยเดิมกันนว่าเสนาสนะสัมปันนิกระกันที่ถ้าเนี่ยวาณันตรีอาศิตวะยามยามเดวียนเวดวาเสกันนว่าทิ้งวิเศษเมื่อรุกษตเอวทาวันเวดวาเสกันนบวตามัยอัตตะกัตตาเวสัตหันนี้เนี่ยทิ้งเกษนามุตเอุณหันเสลาเวดมกิริมัตสมังเมรุกษตเอวทาวันคติกากระกันนว่าปิตเมสมเนียนวาหันเสลาอินนตันก็อิเหลวาสัยครั้งนี้ก็สุดสุนห์เหรอภิเนศาพะหลัตต์กรรมกรรมเคล้ากัสสุลิงเบหลาเอบิมวาสัยครั้งนั้นดาวสักปัตังกันนวักละเคียนโอโนนัตระคติกาวตักคติกระกันนวมุนนหันเสลามีอัตวิตรักกินเดลาหิตยาวีเมฆเฮียริดูรเบหระกรรมนักแกนอัตเรตมัยเมวานันตรีตพิวิสิลาตีนเคียนดิเคสีนามุตุนเอบิกชุนหันเสลาติงพัลเวนิดาวสักเอดวาสัยกัลลาอินังกัตต์กุดรูบิมตะกิหิลลาเอ็ดานีอะไรกันนะที่ปัจจุบันนี้วัตถุเมื่อวันอันตรีรวดเดิมกันที่เด็กๆอะไรบุคคลเทวดาวุ่นนวัตถุหิตากันน้อยหิมนันมาคาริทาวะหิตัตอามันตรเนียกคตินิมันตรเนียกคติหิตัตดานีเต้ก็เห็นอภิอวสตาวะเคลบิเลติอินชาที่งับปิดอาดัตเมื่อบีมะมะวาเสกครมุมุกเดเมื่ออารันวานเซลาบีมะอินดัติอภิอุดัยอินเนก็หงดเนะเฮียเลติงเอบุคคลเทวดาวุ่นบีมะมะวาเสกันแต่ที่ปัจจุบันอาราสวามีนั่นสิล่ะยานาปาตักเนี่ยดังดีกตมีนน่ะดังทิ้งเมื่อบุคคลเดียวตาอุ่นเตลูกุปัญญาคติเวนวะบุตรธรรมังกีอินดุมหิตุมพะหาสุขังดังนัตยุนะเอพิริสัตเตกะดังเมื่อบิกชูนั่นสิล่ะอินนัตนาอุดายินนวิธีกุตเนี่ยธรรมันเตธรรมังกีสุปรุดูดีเบบิมานวัลวาสเอกรานวิธีหักเนี่ยทีนี้สาเอไอดังกาลติกาทิเตเมื่อปุ่นดีอาการแตกติกาเรื่องนั้นมีบิชุนนหันเสลาว่ามีตัวนิมพัลวาเฮริมสันดาห์ยามสิครเมียกคัลปนาคันนว่าดีเอียนุโมกติการันเน่แต่มีบิชุนนหันเสลาเวดวาเสกันเอสถานวัลลัยยามดูรกันเดียมปัตรูนว่าเอวากีไม่
රාත්‍රි කාලයේ යම් යම් භයානක ශබ්ද ඇති කරනවා. ඒ වගේමයි සක්මන් මළුවේ යම් යම් ටිකක් භයානක දර්ශන පෙන්වනවා. ඉතින් මේ වගේ අර භික්ෂුන් වහන්සේලාත් ඇති ගන්නවන අන්දමේ යම් යම් කටයුතු වල නිරත වෙනවා. මොකද දැන් තමන්ගේ වාසස්ථානය දැන් ඉන්න විදිහක් නැහැ මේ භික්ෂුන් වහන්සේලා වැඩ වාසය කරන නිසා. දැන් මේ ඉතින් එක අතකින් බැලුවම එළව ගන්න තමයි හදන්නේ. ඉතින් මේ වෙලාවේදී දැන් භික්ෂුන් වහන්සේලා ටික ටික අසනීප වෙන්න පටන් ගන්නවා මේ සිද්ධ වෙන තැති ගැන්වීම නිසා. ඊට පස්සේ උන්වහන්සේලා සියලු දෙනා එකතු වෙලා කතා කරනවා මොකද දැන් මේ වෙලා තියෙන්නේ. ඔවුනොවුන් අතර කතා බහ ඇති කරගත්තාම ඉතින් තේරෙනවා හැමෝටම විවිධාකාර දුක් ගැහැට වලට මුහුණ පාන්න සිද්ධ වෙලා. ඉතින් ඒ නිසා කල්පනා කරනවා අපි මේ භූමිය අතහරින්නයි වෙන්නේ. මෙතන සුදුසු නැහැ අපේ වැඩ වාසය කරන්න, භාවනාවට සුදුසු නැහැ. ඉතින් ඒ නිසා අපි මේ ස්ථානය අතහැරලා දාමු කියලා ඉතින් කල්පනා කළා. ඊට පස්සේ කෙසේ නමුත් බුදුරජාණන් වහන්සේටත් මේ කාරණාව සැලකල්ලා එන එක සුදුසුයි කියලා බුදුරජාණන් වහන්සේ හම් වෙන්න යනවා. වැඩම කරනවා. වැඩම කරලා ඊළඟට බුදුරජාණන් වහන්සේ ඉතින් සැප දුක් විචාලවට පස්සේ උන්වහන්සේට මේ විස්තරය සැලකනවා. මෙන්න මේ බඳු තැනක් අපිට හොඳ තැනක් භවනා කරන්න හම්බුණා. කෙසේ නමුත් එතන මේ විවිධ ගැටලු සහගත තත්ත්වයක් තියෙනවා. ඒ නිසා අපි වෙනත් තැනකට යන්න තමයි දැන් බලාපොරොත්තු වෙන්නේ කියලා ඉතින් මේ බුදුරජාණන් වහන්සේට මේ විස්තරය සැලකරාට පස්සේ බුදුරජාණන් වහන්සේ ඉතින් දන්නවා මේ මොකක්ද ඇත්ත වශයෙන්ම වෙලා තියෙන්නේ කියලා. උන්වහන්සේ ඒ භික්ෂූන් වහන්සේලාට නැවතත් මතක් කරනවා ඔබ ඒ ස්ථානෙටම වැඩම කරන්න. ඔබ සියලු දෙනා මෙම ස්ථානෙටම වැඩම කරන්න, ඒ වනාන්තරයටම වැඩම කරන්න. හැබැයි මේ වැඩම කරද්දි මෙන්න මේ කරණීය මෙත්ත සූත්‍රය සජ්ජහායනා කරමින් යන්න කියලා මේ කරණීය මෙත්ත සූත්‍රය උගන්වනවා. ඉතින් එතකොට අපි මේ පින්වතුන් අහලා තියෙනවා මේ කරණීය මෙත්ත සූත්‍රයේ ඒ නිදාණය. එතකොට මෙන්න මේ නිදාණය තමයි අදත් අපි මේ මතක් කළේ. ඉතින් එතකොට ඊළඟට මේ භික්ෂුන් වහන්සේලා නැවතත් එම ස්ථානෙටම වැඩම කරනවා. වැඩම කළා ඒ වනාන්තරයට ඇතුළු වෙනවත් එක්කම කරණීය මෙත්ත සූත්‍රය සජ්ජහායනා කරන්න පටන් ගන්නවා. පටන් අරගත්තාම එතකොට අර දෙවියන්ට ඉතින් ලොකු මෛත්‍රියක් පහළ වෙලා මේ භික්ෂුන් වහන්සේලාට පෙරමඟට පැමිණිලා ඒ සියලු ආවතේව කටයුතු කරමින් දැන් මේ භික්ෂුන් වහන්සේලාට අප උපස්ථාන කරන්න පටන් ගන්නවා. ලොකු මෛත්‍රී සහගත බවක් සහිතව හරිය නිකන් අම්මා කෙනෙක් දරුවෙක් බලා ගන්න විලාසයෙන් මේ දෙවියන් විසින් මේ භික්ෂුන් වහන්සේලාව ආරක්ෂා කරන්න දැන් පටන් ගන්නවා. ඉතින් මේ භික්ෂුන් වහන්සේලාත් ඒ තමන්ගේ මන භාවනා කටයුතු වල දැන් හොඳින් නිරත වෙනවා. ඉතින් යම් වෙලාවකදී උන්වහන්සේලාගේ හිත විපස්සනාවට නැඹුරු වෙනවා. දැන් සියලු සප්පාය කාරණා ඉෂ්ට වුණා. ඉතින් ඊට පස්සේ උන්වහන්සේලාගේ හිත ක්‍රමානුකූලව විපස්සනාවට නැඹුරු වෙනවා. ඒ විපස්සනාවට නැඹුරු වෙච්ච අවස්ථාව භාගතුන් වහන්සේ දකිනවා. දැකලා තමයි උන්වහන්සේලා අසලට නිර්මිත බුදුරුවකින් පැමිණිලා මේ ගාථාව දේශනා කරන්නේ. කුම්භූපමං කායමිමං විදිත්වා නගරූපමං චිත්තමිදං තපෙත්වා යෝදේත මාරං පඤ්ඤායුධේන ජිතංච රක්ඛේ අනිවේස නොසියා. ඉතින් මෙන්න මේ ගාථාවෙන් තමයි ධර්මයේ දේශනා කරන්නේ. ඉතින් මේ ගාථාව අහලා ඒ ස්වාමීන් වහන්සේලා ඒ බුද්ධ දේශනාව අනුව කටයුතු කළා. තමන්ගේ පැවිදි අර්ථය ඉෂ්ට කරගන්නවා, උතුම් වූ අරහත්ත්වයට පත් වෙනවා. ඉතින් එතකොට මේක තමයි කෙටියෙන් අපිට මතක් කරගන්න තියෙන නිදාන කතාව. ඉතින් මේ ඒ භික්ෂුන් වහන්සේලාට අරහත්ත්වය සඳහා හේතු වෙච්ච මේ වටිනා ගාථාව තමයි එහෙනම් අපි ටිකක් අද විග්‍රහ කරගන්න, තේරුම් ගන්න බලාපොරොත්තු වෙන්නේ. මොකද්ද මේ කුම්භූපමං කායමිමං විදිත්වා? මේ ශරීරය හරියට නිකන් මැටි බඳුනක් වගේ උපමාවකින් සලකන්න. නගරූපමං චිත්තමිදං තපෙත්වා. මේ හිත නගරයක් ආරක්ෂා කරගන්නවා වගේ මේ නගරයක ස්වභාවයෙන් මේ හිත දිහාත් බලන්න. යෝදේත මානං පඤ්ඤායුධේන. තමන් තුළ දියුණු කරගත්ත විපස්සනා ප්‍රඥාවෙන් මේ මායයට පහර දෙන්න. ජිතංච රක්ඛේ. මේ සටනින් ඒ අත්පත් කරගත්තා වූ ඒ ජයග්‍රහණය ආරක්ෂා කරගන්න. අනිවේස නොසියා. එතන හැබැයි පළපදියම් වෙන්න එපා. ඉතින් මෙන්න මේක තමයි මේ ගාථාවේ තේරුම. එතකොට පින්වත්නි කොහොමද දැන් මේක අපි අපේ භවනාවට, අපේ ප්‍රතිපදාවට ගලපගන්නේ? මොකද්ද මේ එතකොට මේ බුදුරජාන් වහන්සේ දේශනා කරන්නේ? මොකද්ද මේ අවවාදය? කුම්භපමං කායමිමං විදිත්වා. ඉතින් මේ කාරණාව මේ පින්වතුන්ට එච්චරම අමාරු වෙන එකක් නෑ තේරුම් ගන්න. මොකද මේ කය නිරන්තරයෙන්ම විවිධාකාර ප්‍රශ්න වලට බඳුන් වෙනවා.
කොයි අවස්ථාවද මේක විවිධ රෙඩ රෝගවලට පත්වෙනවාද, මොන වගේ අනතුරුවලට පත්වෙනවාද, මොන වගේ ව්‍යසනයකට පාත්‍ර වෙනවාද, මොන වගේ ස්වාභාවික විපතකට පත්වෙනවාද කියලා ඉතින් අපිට කියන්න බෑ. එච්චරට මේ කය හා සම්බන්ධයෙන් තියෙන පුදුමාකාර අනිස්තිර භාවයක්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ මේ පෙන්වන උපමාව හරියට නිකන් මැටි කාලයකට නැත්නම් මැටි බඳුනකට මේ කය උපමා කරලා තේරුම් අරගෙන වාසය කරන්න කියලා කියන මෙන්න මේ අවවාදය අපි කාටත් තේරුම් ගන්න වටිනවා. මොකද අපිට ඒ ගැන ඒ තරම් හැඟීමක් නැහැ. ඉතින් අපි හිතනවා මේ කය දැනට නම් හොඳට තියෙනවා, මේ කය දැනට හරි නිරෝගී, හරි ශක්තිමත්, හරිම සුන්දරයි, හරිම සුරූපී කියලා. ඉතින් අපි අපේ කය ගැන විවිධ මත දරමින් විවිධ තණ්හා මාන වඩමින් ඇතැම් වෙලාවට බොහොම අනුවණ අන්දමින් වාසය කරන අවස්ථාවනුත් තියෙනවා. ඇතැම් වෙලාවලදී ඉතින් ලෙඩ දුක් වැළඳිලා දරාවට පත් වෙලා වයසට ගිහිල්ලා ඉතින් හරීම දුක් විඳිමින් මේ කය නිසා වෙච්ච අකරතැබ්බේ ගැන, මේ කයේ තියෙන ඒ දුක ගැන ටිකක් හිත නොක්කාඩු කරගෙන, හිත වට්ටගෙන, හිත දුකට පත් කරගෙන ඉන්න අවස්ථාවනුත් තියෙනවා. ඒ නිසා අපිට තේරෙන දැන් මේ අපි බලාපොරොත්තු වෙනවා මේ කය මගේ. ඉතින් ඒ නිසා මට කැමති විදිහට මේ කය පවතිවි කියලා ඉතින් අපේ හිතේ බලාපොරොත්තුකුත් තියෙනවා. හැබැයි ඉතින් ඒ කය අපි කියන දේ අහන්න නැතුව එක එක ලෙඩ රෝගවලට බඳුන් වෙනවා. ඒ වගේමයි ඉතින් වයසට යනවා. ඉතින් යම් හෝ දවසක අපි අකමැත්තෙන් ඉන්න අවස්ථාවකදීම මේක මිය යනවා. ඉතින් එතනකට බැලුවහම මේ බුදුරජාණන් වහන්සේ අපේ කය මේ මැටි බඳුනකට බඳු උපමාවක් දීලා තියෙන්නේ. එතන මැටි බඳුනක් වුණත් අපි හිතමු අපිට ඉතාම වටිනා අපි කැමති මොකක් හරි මැටියෙන් තනපු නැත්නම් මේ කාලේ විදිහට පිඟන් ගඩොලෙන් හරි තනපු යම්කිසි බඳුනක් තියෙනවා. ඉතින් අපි ඒකට කැමති, අපි ඒකේ තමයි අපි ආහාර ගන්නෙ නැත්නම් මොනා හරි දෙයකට පාවිච්චි කරන්නේ. ඉතින් අවුරුදු ගානක් තිබුණා දන්නෙම නැහැ. ඉතින් එක දවසකදී අපේ අතපසුවීමකින් නැත්නම් අපි යටතේ ඉන්න අතවැසියෙකුගේ අතපසුවීමකින් වෙනත් කාගේ හෝ අතපසුවීමෙන් ඔන්න මේ වාජිනේ බිමට වැටිලා ඉස්සලා කැඩුනා, බිඳුනා. දැන් ඉතින් බිඳිච්ච කලයක් තියෙන්නේ, බිඳිච්ච මැටි බඳුනක් තියෙන්නේ. ඒකට අපිට තේරෙනවා මේක මේ අපි බලාපොරොත්තු වෙච්ච දෙයක් නෙමෙයි, අනපේක්ෂිත සිදුවීමක්. හැබැයි කෙසේ නමුත් දැන් අර මැටි බඳුන බිඳිලා තියෙනවා. ඉතින් අපිට පුළුවන් ද අපි ජීවත්ව ඉන්න කාලයේදීම මෙතන තියෙන්නේ බිඳිච්ච මැටි බඳුනක් කියලා දැනගන්න. තුමක් කියලා අපි අකමැති එහෙම කතා කරනවාට අපි කැමති. ඉතින් මේක දිගට තියේවි, මේක හරි සුන්දරයි, මේක හරි ශක්තිමත්, මේක හරි සුරූපී කියලා. ඉතින් අපි මේ මැටි බඳුන ආරක්ෂා කරගෙන ඒක හැඩ වැඩ ගන්නවමින් ඉන්න ස්වභාවයක් තමයි තියෙන්නේ. නමුත් ඒක නෙමේ යථා ස්වභාවය. කොයි හෝ අවස්ථාවකදී මේ මැටි බඳුන බිඳෙනවා, මේ මැටි බඳුනට විවිධ ලෙඩ රෝග වැළඳෙනවා කියලා ඉතින් අපිට යම් හෝ නුවණක් තියෙනවා නම් අපිට තේරුම් ගන්න අවස්ථාවක් තියෙනවා. ඉතින් මේක තවත් ගැඹුරු අර්ථයක් සලකා ගන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ පේන පින්දුපම සූත්‍රයේදී දේශනා කරනවා පේන පින්දුපමං රූපං කියලා. මෙන්න මේ රූපය විශේෂයෙන්ම හරිය නිකන් පේන පින්දුවක් වගේ කියලා. අපි හිතමු දැන් අපි ගඟක් අසලට යනකොට ඒ ගං ඉවුරේ හොඳට සුදු පාටට ඈතට පේන නිකන් තිරවාණ ගල් කුට්ටියක් වගේ ඉතින් යමක් තියෙනවා. අපි ටිකක් ළඟට ගිහිල්ලා බැලුවාම තමයි තේරෙන්නේ ආ මේ ඇවිල්ලා මේ පෙන ගොඩක් අර දියඹ නිසා වතුර නැවත නැවත මේ ගං ඉවුරට පැමිණීම නිසා එතන පෙන ගොඩක් ඇති වෙලා, පෙන පිඬුවක් ඇති වෙලා. ඉතින් පෙන පිඬුවක් කියන එක අපි දන්නවා ඇතුලේ ගන්න දෙයක් නැහැ, ඇතුලේ ගන්න හරයක් නැහැ, ඇතුලේ හිස්, ඇතුලේ බොල්. ඒ නිසා බුදුරජාණන් වහන්සේ කියනවා මේ කයත් හරියට නිකන් පෙන පිඬුවක් වගේ, මේ මුළු රූප සියල්ලම මේ භෞතික ලෝකයේම හරියට නිකන් පෙන පිඬුවක් වගේ ලස්සනට පුම්බලා පේන්න තිබුණට මේක ඇතුලේ ගන්න දෙයක් නැහැ. ඇතුලේ තියෙන නිකන් බොල් දෙයක්, ඇතුලේ තියෙන හිස් දෙයක්, ඇතුලේ ගන්න කියලා සාරයක් නැහැ කියලා මෙන්න මේ අන්දමින් අපිට ගැඹුරකින් ධර්මයක් දේශනා කරනවා. පින්වත්නි, අපි කාය අනුපස්සනාවක් වඩනකොට මේ කාරණාව අපිට ප්‍රත්‍යක්ෂයක් වශයෙන් දැනගන්නත් අවස්ථාව සැලසෙනවා. දැන් අපි පොතක් පතක් බලලා බණක් අහලා මේ தත්ත්වය අවබෝධ කර ගැනීම කියන්නේ එක්තරා මට්ටමක්. හැබැයි ගැඹුරකින් විපස්සනාවක් වඩලා, විශේෂයෙන්ම ධාතු මනසිකාරයක් වගේ විපස්සනාවක් වඩලා මේ කයේ යථා ස්වභාවය තේරුම් ගන්නවා කියන්නේ තවත් මට්ටමක්. අපි හිතමු අපි සක්මන් භාවනාවක නිරත වෙනවා, ඒ තුලින් සතිමත් බව දියුණු කරනවා, ඉඳගෙන
පිම්බීම් හැකිලීම් භාවනාවකින් සතිමත් බව දියුණු කරනවා. එහෙම නැත්නම් ආනාපාන සතියකින් සතිමත් බව දියුණු කරනවා. මේ විදිහට අපි ටික ටික ක්‍රමානුකූලව භාවනාවක යෙදෙනවා නම් ඒක අපිට තේරෙනවා මේ සතිමත් බව කියන ගුණය කුසලතාව අපේ හිතේ පොඩ පොඩ වර්ධනය වෙනවා. ඉතින් ඒක වර්ධනය වීම හරහා දැන් අපේ හිත ටිකක් කීකරු වෙනවා කියන දේ අහනවා. අපි කියන තැන ඉන්නවා. දැන් ඉතින් කය දිහා ටිකක් සැලකිල්ලෙන් බලන්න පුළුවන් පසුබිමක් සකස් වෙනවා. අපි හිතමු දැන් අපි කයේ දැනෙන දේවල් බලන්න උත්සාහත් වෙනවා. ආස්වාද ප්‍රසවාසය බලනවා, පිම්බීම් හැකිලීම් බලනවා, දැනෙන අනෙකුත් සංවේදනාවන් බලනවා. ඉතින් මේ විදිහට දැන් කයත් එක්ක පුළුවන් තරම් සමීප වෙලා මේ කයේ යථා ස්වභාවය තේරුම් ගන්න, නැත්නම් තමන්ගෙම ඍජු අත්දැකීමක් කරහා මේ කයේ යථා ස්වභාවය තේරුම් ගන්න අපි උත්සාහත් වෙනවා. ඉතින් එතකොට මේ උත්සාහය ටික ටික සාර්ථක වෙන්න සාර්ථක වෙන්න අපි අර කලින් දීපු නම්ගම් අමතක වෙලා කෙසල් ඔම්නිය දත් සම්මස් කියලා අපි දීපු නම්ගම් අමතක වෙලා නැත්නම් අයින් වෙලා මේ කයේ තියෙන ප්‍රාථමිකම ධාතු ස්වභාවයන් අපිට හඳුනගන්න අවස්ථාවක් සැලසෙනවා. ඉතින් සාමාන්‍යයෙන් දේශනාවට අනුව අපි කියනවා මේ සතර මහා ධාතුන්ගෙන් තමයි මේ කය සකස් වෙලා තියෙන්නේ කියලා. පඨවි ආපෝ තේජෝ වායෝ කියන මෙන්න මේ බඳු සතර මහා ධාතුන්ගෙන් තමයි මේ කය සකස් වෙලා තියෙන්නේ කියලා. ඉතින් නවීන පැත්තෙන් කියනවා නම් ඉතින් ඝන ද්‍රව වායු වලින් තමයි ඉතින් මේක සකස් වෙලා තියෙන්නේ. ඉතින් ඒ ගැන අපි ටිකක් අවධානයෙන් බලනවා. හිත එකඟ කළා මේ යථා ස්වභාවය තේරුම් ගන්න උත්සාහත් වෙනවා. තද ගති හඳුනගන්නවා, රළු ගති හඳුනගන්නවා, මූර්දු ගති හඳුනගන්නවා, ගොරෝසු ගති හඳුනගන්නවා, බර ගති හඳුනගන්නවා, සැහැල්ලු ගති හඳුනගන්නවා, දියාරු ගති, දියවෙන ගති, ගලන ගති හඳුනගන්නවා, පිඳු ගන්න ගති හඳුනගන්නවා, සැලෙන සැලවෙන ගති හඳුනගන්නවා, චංචල වෙන හැටි හඳුනගන්නවා, උණුසුම් වෙන හැටි හඳුනගන්නවා, සිසිල් වෙන හැටි හඳුනගන්නවා. ඉතින් මේ විදිහට අපි අර ඊටාම සූක්ෂම අන්දමින් මේ ප්‍රාථමික අන්දමින් මේ කය සකස් වෙලා තියෙන මේ ධාතුන්ගේ ලක්ෂණ පොඩ පොඩ අඳුනගන්න උත්සාහත් වෙනවා. මේ අන්දමින් කටයුතු කරන්න කටයුතු කරන්න දැන් අන්න යෝගාවචරයේක් අර කලින් තිබිච්ච සත්පුජ්‍යර සංඥාව වෙනුවට මෙතන හුදෙක් ධාතු ස්වභාවයක් තියෙන්නේ කියලා ගැඹුරු මට්ටමකින් යා තුල යම් ප්‍රත්‍යක්ෂ නෝණක් ඇති වෙන්න ඉඩ තියෙනවා. දැන් එතකොට අර කලයේ බිඳුන වගේ තමයි. අපි කලයේ හොඳට තියෙනකොට ඒක තනි කලයක්. එතකොට ඒ කලයේ ලස්සනයි. ඉතින් අපි කලයට විවිධ කැටයන් දාලා විවිධ මල්කම් ගොත මේ නිර්මාණය කළා ඇඳලා ඉතින් මේ කලයේ ලස්සනයි කියලත් ඉතින් අපි කියනවා. නමුත් ඉතින් මේ කලයේ බිඳුන අවස්ථාවකදී අපිට තේරෙනවා මේකේ කුඩු ගොඩක් තියෙන්නේ, කෑලි ගොඩක් තියෙන්නේ, කටු ගොඩක් තියෙන්නේ කියලා අන්න අපේ හිතේ එක්තරා අන්දමක තිගැස්සක්, තිගැස්මක්, ඇස් විවෘත වීමක්, නුවණ විවෘත වීමක් සිද්ධ වෙන්න පුළුවන්. මොකද මෙතෙක් කාලයක් මේ බඳුනට ඇල්මක් තිබුණා, ඒක යන ලොකු ආසාවක් තිබුණා. හැබැයි එක අවස්ථාවකදී මේක බිඳුණා, දැන් මේකේ යථා ස්වභාවය අපිට තේරුණා. ඒ වගේ අපි මේ කය දිහාත් එක්තරා අන්දමකින් ඝන සංඥාවකින් අල්ලන් ඉන්නවා. ඒක දිහා මානක්කාරකම් අපි ඇති කර ගන්නවා. ඒක නිසාම අපි විවිධ අනිකුත් කෙලෙසුත් වඩා ගන්නවා. හැබැයි යම් මොහ වෙලාවක මේ කය අර ධාතු මනසිකාරයකින් අතිශය සූක්ෂම ධාතු වශයෙන් දකින්න අවස්ථාවක් සැලසුණා නම් එතකොට අන්න යෝගාවචරයාගේ හිතේ යම් පරිවර්තනයක් සිද්ධ වෙනවා. මේක තනි ඒකකයක් නෙමෙයි, මේක ඝණයක් නෙමෙයි, මේක අංශු ගොඩක්, මේක ක්‍රියා රසක්, ධාතු ස්වභාවයක්, ධාතු ක්‍රියාකාරීත්වයක් කියලා යම් නුවණක් යාගේ හිතේ ඇති වෙන්න පුළුවන්. ඉතින් එතකොට මේ බන්දු ධාතු ක්‍රියාකාරීත්වයක්ම තමයි කලිනුත් තිබුණේ. හැබැයි ඒක අපිට තේරුන්නේ නැහැ. ඒක අපේ තියෙන අනුවණ බව නිසා, අපි තුල නුවණක් දියුණුලා නොතිබුණ නිසා, ඒ වගේම අපේ හිතේ නොයෙකුත් නීවරණ ධර්ම තිබුණ නිසා. ඉතින් අපිට මේ නුවණ තිබුණේ නැහැ. නමුත් අපි මේ නීවරණ ධර්ම ටිකක් අයින් කළා. ඊළඟට මේ සතියක් ඒකාග්‍රතාවයක් දිනු කළා. මේ කයේ යථා ස්වභාවය තේරුම් ගැනීම සඳහා යම් ප්‍රයත්නයක් දැරුවා. ඉතින් ඒකේ යම් සාර්ථක වීමක්, එතකොට යම් අවස්ථාවකදී යෝගාවචරයේ අත්පත් කර ගන්නවා. එයාට තේරෙනවා දැන් නම් මේකේ ගන්න කියලා දෙයක් නැහැ, ඇතුලේ ගන්න කියලා සාරයක් නැහැ. මේක නිකන් අර වෙන පිඬුවක්ම තමයි. මේක ඇතුලේ ගන්න කියලා හරයක්, සාරයක්, ඝණයක් ඇත්ත වශයෙන්ම නැති බව තියෙන යෝගාවචරයට මේ
කවුරුත් කියලා නෙමෙයි පොතෙන් පතෙන් කියලා නෙමෙයි බුදුහාඳුරෝ කිව්ව පළියට නෙමෙයි මේක තමන්ම හොඳට අත්දැකීම හරහා ඒ ප්‍රතිපදාවක් තුල යෑම හරහා යාට තේරෙන්න ගන්නවා ඉතින් එතකොට අපිට තේරෙනවා දැන් මේ කරන කතාව අපි නිකන් වචනයකට පමණක් සීමා වෙලා හරියන්නේ නැහැ කුම්භූපමං කාය මිමං විදිත්වා කිව්වහම මේක අපි දැනගත යුතුයි විදිත්වා කියන වචනේ ඒක අවබෝධයක් කියන එක හැඟෙනවා අපි නිකම් මේක නිකන් ඉතින් කලයක් වගේනේ මේක නිකම් මැටි බඳුනක් වගේනේ කියලා අපි තවත් කෙනෙක් එක කිව්වා කියලා මේ තුල ගැඹුරු අවබෝධයක් තියෙනවාද කියලා කියලා කියන්න අමාරුයි. නමුත් අපි අර වගේ ධාතු මනසිකාරයක් වගේ දෙයක් වඩලා තියෙනවා නම් යම් පමණක අවබෝධයක් අපිට ඇති වෙනවා ඒක එක්තරා අන්දමකින් භවනාමය ඥානයක් කියලා කියන්න පුළුවන්. අත්දැකීම මත මත පදනම් වෙච්ච භවනාමය ඥානයක්. අපි හිතමු පින්වද මේක තව ටිකක් අපි ඉස්සරහට අරගෙන යනවා. දැන් ඔන්න කය ගැන යම්සිය අවබෝධයක් ඇති වුණා. දැන් තවත් පැත්තකින් ඉඳ බුදුරජාන් වහන්සේ දේශනා කරනවා මේ කය දිහා අසුබ පැත්තිනුත් බලන්න කියලා. ඒක ඕනනම් අපිට මීට කලින් වුණත් කරන්න පුළුවන්. මේකේ ඒක ඝණයක් නෙමෙයි මෙතන තියෙන්නේ මේ කොටස් ගණනාවක එකතුවක්. ඒත් මේ කොටස් ගණනාවක් තියෙන නිසා මෙතන ඝන සංඥාවෙන් ගන්නවා කියන එක මුලාවක්. කොටස් ගොඩක් මේ තියෙන්නේ. වාහනයක් කැලි කැලි එකතු කළා මූට්ටු කළා එන තද කළා ගත්තට පස්සේ අපි ඒකට වාහනයක් කියනවා කාර් එකක් කියනවා බස් එකක් කියනවා හැබැයි මේ කැලි ටික වෙන් කරලා බැලුවාම එතන ඇත්ත වශයෙන්ම කාර් එකක් බස් එකක් ලැබෙන්නේ නැහැ ඒ වගේ මේ කයෙත් කෙසින් ලොම් නියදස් සම්මාසහර මේ විදිහට කැලි ටික ඔක්කොම එකතු කළා යම් හැඩයකට මූට්ටු කළා තිබ්බහම ඉතින් අපි ස්ත්‍රියක් පුරුෂයෙක් කියලා කියනවා නමුත් ඇත්ත වශයෙන් එතන ස්ත්‍රියක් පුරුෂයක් ලැබෙන්නේ නැහැ මේ පැත්තෙන් වුණත් අපිට මේ ගැන තේරුම් ගන්න පුළුවන්. එහෙම නැත්නම් මේ එක එක කොටසක් සුළු මොහොතකින් පත්වන தත්වය. මේකේ තියෙන අසුබ ස්වභාවය, පිළිකුල් ස්වභාවය. මේ පැත්තිනුත් වටහා ගන්න පුළුවන්. ඉතින් විවිධ පැතිවලින් මේ කය දිහා යම් අවබෝධයක් ලබන්න මේ බුදුරජාණන් වහන්සේ මෙතන කෙටියෙන් කියන කුම්භූපමං කාය මිමං විදිත්වා කියන මේ පාඩේ අපිට ටිකක් ගැඹුරින් තේරුම් ගන්න පුළුවන්. එතකොට මේ කය පිළිබඳව අවබෝධය ඇති කර ගැනීම තමයි එතකොට කය අනුපස්සනාවේදී අත වශයෙන්ම යෝගාවචරයේක් සිද්ධ කරන්නේ. එතකොට මේ දුක්ඛ සත්‍යයක් රූප උපාදානස්කන්ධයක් එයා හඳුන ගන්නවා. ඒ හඳුනා ගැනීම තුළ යම් අවබෝධයක් පොඩ පොඩ ඇති වෙන්න පටන් ගන්නවා. දැන් මේකේ තව පැත්තක් ඉස්සරහට ගෙනියන්න පුළුවන් අපිට තේරුම් ගන්න පුළුවන්. දැන් මේ අන්දමින් අපි මේ කය දිහාම පරීක්ෂාකාරීව විමසන්න ඒ ධාතු ලක්ෂණ හඳුනා ගැනීමෙන් වාසය කරන්න මේවායේ තියෙන යථා ස්වභාවය තේරෙනවා කියන්නේ මේවායේ තියෙන එක්තරාන්දක වෙනස් වීමක් විපරිණාමයක් ඇතිවීමක් ක්ෂය වී යාමක් නැතිවීමක් නැත්නම් බොඳ වී යාමක් මිදී යාමක් වෙන මේ දක්වා සමහර විට යෝගාචර හඳුනා ගන්න පුළුවන්. ඉතින් තවත් මට්ටමක නුවණක් තමයි මෙතන වැඩෙන්නේ. ඒකට මේ බඳු නුවණක් වැඩෙන්න එතකොට යෝගාචරයට දැන් මේ ගැන ඒ තරම්ම අර කලින් වගේ තද ඇල්මක් නැහැ. උජාරුවට කතා කිරීමක් තමන්ගේ කය ගැන නැහැ. මේ කය ගැන යම් අවබෝධයක් ඇති වෙනවා. යථා භූත ඥාන දර්ශනයක් දැන් එයාගේ හිතේ ඇත්ත වශයෙන් පහළ වෙලා. දැන් ඉස්සෙල්ලා වගේ නෙමෙයි දැන් මේ කය දිහා බලන්නේ වෙනත්ම දෘෂ්ටි කෝණයකින්. ඒතර අර කුම්භූපමං කියන එක දැන් ටික ටික යාට වැටහෙලා. කලින් නම් මේක නිකන් අහලා තිබිච්ච එකක්. දැන් හැබැයි එහෙම නැහැ. මේ වෙනුවට දැන් අවබෝධය මත ඇති කරගත්ත තත්ත්වයක් තියෙනවා. එතකොට දැන් තේරෙනවා මේක ඇත්ත වශයෙන්ම මැටි බඳුනක් වගේම තමයි. මේක ගන්න කියලා ඇත්තටම සාරයක් නැහැ. පුදුමාකාර අස්ථිර ස්වභාවයක් තියෙන්නේ. මට කිසිසේත්ම පාලනයක් කරගන්න බෑ. මම මේක මගේ කියලා සැලකුවාට මේකේ තියෙන ධාතු මාව එක බිඳුවක්වත් මායින් කරන්නේ නැහැ. ඒගොල්ලෝ හැසිරෙන්නේ ඒගොල්ලන්ට ඕන විදිහට. මට ඕන විදිහට නෙමෙයි කියලා අන්න එකාතකින් අපි වෙනත් දෘෂ්ටි කෝණයකින් මේ කය දිහා බලන්න දැන් ටික ටික පෙළඹෙනවා. පරතෝ බැල්මකින් බලන්න පෙළඹෙනවා. ඉතින් මේ බඳු නුවණක්, මේ බඳු විරාගයක් අවබෝධයේ මත ඇතිවෙච්ච කලකිරීමක්, මේ දිහා වෙනත් දෘෂ්ටි කෝණයකින් බැලීමක් යෝගාවචරය තුළ සිද්ධ වෙන්න. අර කලින් තිබිච්ච මානක්කාර ගති, තමන් කැපිලා පේන්න දඟලන ගති පොඩ්ඩක් අයින් වෙලා දැන් මේ කය දිහා මේ බලන නිවැරදි දෘෂ්ටි කෝණය නිසාම එක්තරා අන්දමක නිහතමානී ගති, බිමට බැහැපු ගතියක්, මේ ලෝකයේ යථා ස්වභාවය තේරුම් යන ගතියක් ඇති වෙන්න පුළුවන්.
එතකොට අපි මේ භාවනාවකින් බලාපොරොත්තු වෙන්නේ හුදෙක් ප්‍රඥාව පැත්තකින්ම දිනවා ගැනීමක් නෙමෙයි. ඒක එතකොට අපේ තුළ අපේ චර්යාමය පැත්තෙනුත් මේක පෙන්නුම් කරන්න අවශ්‍යයි. එබඳු චර්යාමය දියුණුවක් චර්යාමය වෙනසක් අපි තුළ වෙලා නැත්තං ඒ කියන්නේ තාමිතින් අර හිතට කා වැදිලා නෑ මේ අවබෝධය ඒ තරම්ම ගැඹුරකට. කෙසේ නමුත් යම්ස කෙනෙක් නිවරදිව විපස්සනාවක් වඩාගෙන යනවනම් එබඳු චර්යාමය වෙනසක් ඒ වගේමයි නුවණේ වෙනසක් ආකල්ප වෙනසක් ටික ටික ඇති වෙනවා නම් ඒ කියන්නේ දැන් එයාට මේ බෙහෙත වැඩ කරනවා කියලා කියන්න පුළුවන්. දැන් අපි හිතමු දැන් ඊළඟට මේ යෝගාචරයට තියෙනවා මෙතන මේ තියෙන ඕනම රූප ධර්මයක් ඇති වෙලා නැති වෙලා යන ස්වභාවයක් තියෙනවා. තවත් ඉතින් ගැඹුරකට මේ වේදනානුපස්සනාවක් එහෙම වඩනවා නම් විවිධාකාර වේදනා සැප වේදනා වෙන්න පුළුවන් දුක් වේදනා වෙන්න පුළුවන් උපේක්ෂා වේදනා වෙන්න පුළුවන් මේ කොයි දෙයක් දිහා ඒ නිවැරදි දෘෂ්ටි කෝණයකින් බලන්න බලන්න එයාට තේරෙන්න පුළුවන් මෙතන මේ මම අල්ලගෙන හිටියට සැපයි කියලා මේ සැප වේදනා කියන ඒවා මං කියන දේ අහන්නේ නැහැ. මම අකමැත්තෙන් හිටියට මේක දුකයි කියලා මේ දුක් වේදනා කියන දේවල් මට ඕන විදිහට නෙමෙයි ක්‍රියාත්මක වෙන්නේ. උපේක්ෂා වේදනවලුත් වේදනාවලුත් ඒ වගේමයි. එතකොට දැන් මෙයා වේදනා විශේෂිත එක්තරා අන්දමක අවබෝධයක් ලබනවා. ඒකත් හොඳට නිරීක්ෂණය කරනවා. ඒ නිරීක්ෂණයත් හුඟක් වෙලාවට අර කලින් කිව්වා වගේම හිතේ එක්තරා අන්දමක විරාගී බවක් මේවා කෙරෙහි නොයල්මක් මේවා යථා ස්වභාවයේ වැටහීමක් අවබෝධය පිණිස අවබෝධය තුලින් උපන්න යම්සි නිබ්බිදාවක් විරාගයක් කලකිරීමක් පහළ වෙන්න හේතු වෙනවා. දැන් මේ බඳු කායानुපස්සනාවකින් වේදනානුපස්සනාවකින් මේ බඳු නුවණක් අවදි වේගන යනවා නම් දැන් හැබැයි මේ නුවණේ අපි රැඳී සිටින්න එපා කියලා තමයි දැන් බුදුහාමුදුරුවෝ කියන්නේ. එතන නතර වෙන්න එපා තව යන්න ඉස්සරහට. මේක අවසානය නෙමෙයි. මේ තාම නිකන් පටන් ගත්තා විතරයි. තව ගැඹුරක් තියෙනවා මේක ඉස්සරහට යන්න. එහෙමත් නැත්නම් තව වෙන්න පුළුවන් අවස්ථාවක් තමයි අපි මේ පැත්ත පොඩ්ඩක් අමතක වෙලා අපි ටිකක් වාඩි වෙලා ආනාපාන සතියක් වගේ දේවල් වඩනකොට හිතේ යම්කිසි සැහැල්ලුවක් ඇති වෙලා කායික සැහැල්ලුවක් ඇති වෙලා නීවරණ යටපත් වෙලා හිත සමාධිමත් වෙන්නත් පුළුවන්. එතන යම්කිසි සුවයක් තියෙනවා. ඉතින් එතකොට ඒ සුවය හරි ආස්වාදජනක බවක් එහෙම නැත්නම් චමත්කාරජනක බවක් තියෙන්නත් පුළුවන්. මොකද හුඟක් අපි හිතමු අපි ලෝකෙන් සිද්ධ වෙන දේවල් වලට රටේන් සිද්ධ වෙන දේවල් වලට හුඟක් හිත ඇවුලටපත් වෙලා හෙම්බත් වෙලා හිටිය අවස්ථාවක්. හැබැයි මේ භාවනාවක් කරගෙන යන්න පටන් ගත්තට පස්සේ දැන් හිත එකලස් වෙලා ඒකාග්‍ර වෙලා සමාධිමත් වෙලා එනකොට තියෙන යම් කලෙලියක් තියෙනවා. ඉස්සෙල්ලට වඩා නිකම් ප්‍රමෝදමත් ගතියක්, කය සැහැල්ලු වීමක්, හිත සැහැල්ලු වීමක් අත්විඳිනවා. ඒ වගේමයි භාවනා කරන වෙලාවේදී ඔන්න හුඟක් ප්‍රීතියක් පහළ වෙනවා. හිත පිනා යනවා, කය පිනා යනවා, කය නොදැනී යනවා, පා වෙනවා වගේ දැනෙනවා. දැන් ඉතින් පුදුමාකාර ආස්වාදයක් තියෙනවා. දැන් ඉතින් ඊට පස්සේ ඊළඟ පාරේ ඉඳන් භාවනා කරන්නේ මේ ආස්වාදේ ලබා ගැනීම සඳහා. ඒ ලැබපු චමත්කාර ජනක හැඟීම ඉල්ලගෙන තමයි දැන් ඉතින් වාඩි වෙන්නේ. ඉතින් එතකොට දැන් ඒකට ලොල් වෙච්ච බවක්, ඒකට ඇලිච්ච බවක්, ඒකේ නතර වෙච්ච බවක් තියෙනවා. දැන් ඉතින් ඉස්සරහට දිගට දිගට ඒකට හිත ගන්න, ඒකේ හිත පවත්වන්න, ඒකේ යම් කාලයක් හිටිමින් පවත්වමින් ඒකෙන් යම් කිසි සතුටක් ලබන්න තමයි ඉතින් අපි පෙළඹෙන්නේ. දැන් තියෙන එක අතින් ඉතින් නතර වීමක්. ඒ ලැබිච්ච ප්‍රතිඵලය මගේ කියාගෙන ඒකෙන් සතුටු වෙලා එතන නතර වීමක් තමයි තියෙන්නේ. නමුත් දැන් මේ බුද්ධ අවවාදය තුළ ඒ සියල්ල අතහැර යාමක් ගැන ඉඟි කරනවා. අනිවේසනෝ සියා. දැන් මේ සමාධියකින් ලබන ආස්වාදය තමන්ගේ නිවහන කරගන්න එපා. එතන පදිංචි වෙන්න යන්න එපා කියන එක එතන සඳහන් වෙනවා. එතකොට මේක විශේෂයෙන්ම විපස්සනාවටයි මතක් කරලා තියෙන්නේ. නමුත් අපිට සමතේටත් යොදා ගන්න පුළුවන්. මේ සමතේකින් ලබන ඒ ආස්වාදයේ ඒ සුඛ වින්දනය එහෙමත් නැත්නම් ඒ ditta dhamma සුඛය සැහැල්ලුව සැපය අපේ නිවහන කරගන්න ගියොත් එතන නතර වෙන්න ගියොත් ඒකම ප්‍රාර්ථනා කරන්න ගියොත් ඒකම අපේ අභිප්‍රාය කරගන්න ගියොත් ඉතින් එතන අපේ නතර වීමක් කල්මැරීමක් නිකම්ම එතන වයසට යාමක් තමයි සිද්ධ වෙන්නේ. හරියට නිකන් අපි දුර ගමනක් යන්න ගිහිල්ලා මගදී හම්බෙච්ච අම්බලමක ඉතින් තවත් කෙනෙක් එක්ක
මේ ඉන්න පටන් ගත්ත වගේ තමයි ඊළඟට තියෙන්නේ. ගමන යන එක ඉතින් අමතක වෙනවා. අපි මේ අතරමඟ හම්බෙච්ච එක්කෙනෙක් එක්ක ඉතින් අම්බලමේ නතර වෙනවා. අම්බලම අපේ නිවස කරගෙන දැන් තමයි අපි ජීවත් වෙන්නේ. ඔන්න ඒ වගේ තත්ත්වයක්. ඉතින් එහෙනම් අපි නුවණක්කාර වෙන්න ඕනේ මෙතෙන්දි මේ අම්බලමේ නතර නොවී ඉන්න. ඉස්සරහට යන්න. විපස්සනා පැත්තෙන් කියනවා නම් අර 10 ලක්ෂණ දැනගත්තා කියලා. වේදනාවන්ගේ යථා ස්වභාවය දැනගත්තා කියලා. එතනින් සෑහීමකටපත් නොමි තව තව මේක ඉදිරියට කරගෙන යන්න අපි උත්සාහත් දෙයුතුයි. මේ තුල දැන් අම්බමනකර නුවණක් ඇතිලා වෙන්න පුළුවන්. දැන් ටිකක් කෙලස් යටපත් වෙලා සැහැල්ලුවක් දැනෙනවා වෙන්න පුළුවන්. මේ තුලත් ප්‍රීතියක් දැනෙන්නත් පුළුවන්. මොකද දැන් මේ ගැඹුරු විපස්සනාව පොඩ පොඩ වැඩෙනකොට අර කෙලස් අයින් වෙලා එක්තරා අන්දමක චමත්කාර ජනක හැඟීමක් එතනිනුත් පහළ වෙන්න පුළුවන්. බුදුරජාණන් වහන්සේ ඒ කාරණාවත් මතක් කරනවා. ධම්මා මේ ධම්මපදයේම එන ගාථාවක ඒකත් ඒ කාරණාවත් මතක් කරනවා. එක්තරා අන්දමක අමානුෂික වූ ප්‍රීතියක් යෝගාවචරය තුළ පහළ වෙන්න පුළුවන්. මේ බඳු විපස්සනාවක් උද්‍යව්‍ය නුවණක් එයාගේ හිතේ වැඩෙනකොට අමානුෂී රති හෝති පස්සතෝ උද්‍යව්‍යං කියලා දේශනා කරනවා. ඉතින් ඒ කියන්නේ මේ විපස්සනාව කරද්දී උනත් පුදුමාකාර සැහැල්ලුවක් සතුටක් කෙනෙකුගේ හිතේ පහළ වෙන්න පුළුවන්. අතින් අපි ඕක අල්ලගත්තොත් එතන නතර වුණොත් ඉතින් ඒකත් අර වගේම අම්බලමේ නතර වීමක් තමයි වෙන්නේ. අපි හිතමු අපි ඉතින් නුවණ උපදවාගෙන මේ බණ ඇහිලා අපි තව දිගට කරගෙන යනවා. දැන් මොකද වෙන්නේ? ඉතින් තව තව නුවණ දියුණු වෙන්න ගන්නවා. දැන් ඉතින් අපි මේ කය දිහා නිවරදිව දකින්න උත්සාහන්ත වෙනවා. වේදනාවන් දිහාත් නිවරදිව දකින්න උත්සාහන්ත වෙනවා. හිතට එන සිතුවිලි දිහාත් නිවරදි අන්දමින් දකින්න උත්සාහත් වෙනවා. දැන් මේ සිතුවිලි අන්දමින්ම දකිනවා. මේක මගේ කරගන්න නැතුව මේක මේ සිතුවිලි වලට වහල් වෙන්නේ නැතිව ඒවට අනුග්‍රහ කරන්න යන්නේ නැතුව මේක හුදෙක් රාග සිතුවිල්ලක්, මේක හුදෙක් ද්වේෂ සිතුවිල්ලක්, මේක ඇවිල්ලා ඊර්ෂ්‍යා සහගත සිතුවිල්ලක්, මේක ඇවිල්ලා මෛත්‍රී සහගත සිතුවිල්ලක් කියලා අර ඒ අන්දමින්ම දකින්න යෝගාවචරයේ උත්සාහන්ත වෙනවා නම් දැන් ඉතින් තවත් පැත්තකින් නුවණක් දිනු වෙනවා. එතකොට අපි කායනුපස්සනාවෙත් නතර වුණේ නැහැ. වේදනානුපස්සනාවෙත් නතර වුණේ නැහැ. අවස්ථානුකූලව ක්‍රමයෙන් පියවරෙන් පියවර හරියට නිකම් පුංචි පැලයක් පොඩ පොඩ වර්ධනය වෙනවා වගේ ඉතින් අපේ භාවනාව තුන වැඩෙනවා. ඒ වැඩෙනකොට අපි ඒ යුග පහු කරනවා. අනිවාර්යයෙන්ම මම කයිදොර කානුපස්සනාවෙම රැඳී සිටිය යුතුයි කියලා දෙයක් නැහැ. නැන් ඒ අපි අත්පත් කරගත්ත අපි උපදවාගත්ත නුවණ යම් වෙලාවක පාවිච්චි කරනවා. හැබැයි එතනට සීමා වීමක්, එතනට කොටු වීමක් නැහැ. ඊළඟ පියවරට ඉබේම යනවා නම් අපි නිතිපතා මේ කටයුත්තේ නිරත වෙනවා නම් එතකොට ඊළඟ කොටසට නිතැතින්ම ඕපනයික ධර්මයේ තියෙන අර ඕපනයික ගුණය නිසාම තල් වෙලා යනවා. අපි අරක පරණ එක බදාගෙන ඉඳලා හරියන්නේ නැහැ. දැන් එතකොට මේ අලුත් තත්ත්වය අත්දකින්න, ඒකේ තියෙන විස්තර දැනගන්න, ඒක පොඩ්ඩක් පරිශීලනය කරන්න, ඒක ඒ තුලිනුත් නුවණක් උපදවා ගන්න යෝගාචරී කොන්න උත්සාහන්ත වෙනවා. එතකොට ඔන්න එයා පිවිසෙනවා චිත්තානුපස්සනාවට. එතකොට දැන් අලුත්ම ලෝකයක්. මෙතෙක් කාලයක් හිතාගෙන හිටිය විවිධාකාර සිතුවිලි ඔක්කොම නිකන් බොඳ වෙලා යනවා. ඉස්සර නම් මේගොල්ලෝ හරිම ලොකු ආස්වාද හැටියට, නැත්නම් විවිධ බලපෑම් හැටියට, අපේ හිතට පහළ වෙච්ච හැඟීම් හැටියට, කඩා ගන්න බැරි පුරුදු හැටියට, එහෙමත් නැත්නම් වහල් භාවයක් හැටියට තිබිච්ච විවිධ සිතුවිලි. නමුත් දැන් නිකන් මේවා ගැලවි ගැලවි යනවා. මේවා නිකන් ලිහි ලිහි යනවා. එන එන සිතුවිල්ල ආපහු යනවා. දැන් යෝගාවචරයේ ඒකට මේකට අනුග්‍රහ නොකර නැත්තම් මේවට අහු වෙන්නේ නැතිව ඒ එන එන සිතුවිල්ල දිහා දකිමින් එන සිතුවිල්ලට යන්න ඉඩ හරිමින් වාසය කරන අමුතු කලාවක් එයා ඉගෙන ගන්නවා. දැන් එයා ඒ කටයුත්තේ නිරත වෙනවා. දැන් ඉතින් හරි සහනශීලී ගතියක් යෝගාවචරයට දැනෙන්න පුළුවන්. මොකද දැන් ඉස්සර නම් යම්කිසි අතීතයේ වෙච්ච දෙයක් මතක් වුණාම තමන්ටම වෙච්ච අකරතැබ්බයක්, නැත්නම් තමන්ගේ පවුලේ ඥාතියෙකුට වෙච්ච අකරතැබ්බයක් මතක් වුණාම ඉතින් ලොකු අසහනකාරී ගතියක්, චිත්ත පීඩාවක් හිතේ පහළ වෙනවා. මොකද අපි ඒකට තව එකතු කරනවා, අතීතේ මතක් කරගන්නවා, ඒ අතීත ස්මරණයන් එළියට ගන්නවා. ඉතින් හරි වේදනාවක් විඳිනවා. නමුත් දැන් චිත්තානුපස්සනාවට ආපු තැනැත්තෙක් ඊට වඩා නුවණකින් මේ කටයුත්ත හසුරුවනවා. එයා මේ පැමිණෙන සිතුවිලි හුදෙක් අතීතය හා සම්බන්ධ සිතුවිලි කියලා හඳුන ගන්නවා. එහෙම නැත්නම් මේ පහළ වෙච්ච සිතුවිල්ල එක්තරා අන්දමක ශෝකජනක සිතුවිල්ලක් කියලා හඳුන ගන්නවා.
මේ පහළ වෙච්ච සිතුවිල්ල ටිකක් තරහට බර සිතුවිල්ලක් කියලා අඳුන ගන්නවා. මේ පහළ වෙච්ච සිතුවිල්ල රාගෙට බර සිතුවිල්ලක් කියලා අඳුන ගන්නවා. මේ පහළ වෙච්ච සිතුවිල්ල ඊර්ෂාවට බර සිතුවිල්ලක් කියලා අඳුන ගන්නවා. මේ පහළ වෙච්ච ස්වභාවය ටිකක් විසිරීමට හිතේ විසිරීමට බර සිතුවිල්ලක් කියලා අඳුන ගන්නවා. කම්මැලිකමකට බර සිතුවිල්ලක් කියලා අඳුන ගන්නවා. සැකයකට බර සිතුවිල්ලක් කියලා අඳුන ගන්නවා. දැන් ඉතින් ටික ටික මෙයා මේ සිතුවිලි ලෝකයේ අධ්‍යයනය කරනවා. එක එක ಜಾති සිතුවිලි එනවා. ඉතින් එතකොට දැන් මේ සිතුවිලි මගේ කරගන්න යන්නේවත් ඒවා මත තව තව දේවල් ගොඩනගන්න යන්නේවත් නැතිව මේවා දිහා නිකන් පැත්තකින් ඉඳන් බලනවා. හරි නිකන් ගංගුරේ ඉඳගෙන ගඟේ යන ඔරු පාරු දිහා බලන් ඉන්නවා වගේ. මෙයාටත් දැන් පුළුවන්කමක් ඇතිලා තියෙනවා මේ හිත කැමති දෙයක් හිතාගත්තදෙන් මම හැබැයි එකකටවත් අහුවෙන්නේ නැතුව ඒගොල්ලන්ට ඒගොල්ල දිහා මම පැත්තකින් ඉඳන් බලන් ඉන්නවා. දැන් ඉතින් එකවිටකින් මේ විපස්සනාවක් කරහා සතිපට්ඨානයක් කරහා මේ යෝගාවචරයේ තුල මේ දියුණු වෙන ඒ නොඇලුණු ස්වභාවය අත්දැකීමක් තුල හිර නොවෙච්ච ස්වභාවය එකතැන නතර නොවෙච්ච ස්වභාවය කිසිම මට්ටමක් gedara කරගන්නේ නැති ස්වභාවය අම්බලම gedara බවට පත් කරගන්නේ නැති ස්වභාවය. එතකොට මෙතන දැන් යෝගාවචරයේ එකක් දකින්නවා. කොයි සිතුවිල්ලක් ආවත් ඒක නතර වෙන්න යන්නේ නැහැ. ඒකට වැඩි ඇයි හොඳයි කම් පවත්වන්න යන්නේ නැහැ. ඒක හුදෙක් සිතුවිල්ලක් පමණයි. දැන් මේ විදිහට අපි හිතමු යා කටයුතු කරනවා නම් දැන් සිතුවිලිත් වැඩි ඇයි හොඳයි යප්පවත්වන්න යන්නේ නැහැ. ඉතින් යා ඉක්මනටම අයින් වෙනවා. සිතුවිල්ලක් එනවා. ඉතින් මූණ පෙන්නනවා යනවා. තවත් සිතුවිල්ලක් එනවා. ඉතින් එයාත් මූණ පෙන්නනවා යනවා. තවත් සිතුවිල්ලක් එනවා. එයාගේ නම කියනවා. එයාත් යනවා. ඉතින් මේ විදිහට දැන් ඉන්න හිත ටිකක් ඉඩකඩ සහිත තැනක් බවට පත් වෙනවා. ඉස්සර නම් ඉතින් මේ හිතේ ඕන දේවලුයි, එපා දේවලුයි, අතීත දේවලුයි, අනාගත දේවලුයි, ඇත්ත දේවලුයි, බොරු දේවලුයි, හිතෙන් හදාගත්ත දේවලුයි, කෝටියක් දේවල් ඉතින් අපි දාගෙන හිටියේ. දැන් හැබැයි ටිකක් ඒ පරණ කුණු අයින් කළා, දැන් ටිකක් සුද්ධ පවිත්‍ර කළා, පිළිවෙලක් තියෙන ගයක් බවට පත් වෙලා. එතකොට මේ හිත පොඩ පොඩ දැන් පිරිසුදු වෙච්ච පිළිවෙලක් වෙච්ච තැනක් බවට පත් වෙලා දැන් හොඳට ඉඩ කඩ තියෙනවා හිතේ. සිතුවිලි ආවම දැක ගන්න පුළුවන් කවුද ආවේ මේ. රාගය දාවේ, ද්වේෂය දාවේ, මෛත්‍රිය දාවේ, කරුණාව දාවේ, ඊර්ෂ්‍යාව දාවේ, ක්‍රෝධයක් දාවේ, පසුතැවීමක් දාවේ, කනස්සල්ලක් දාවේ. ඉතින් ඔක්කොගෙම මූණ හොඳට බලා ගන්න පුළුවන්. හැබැයි එක්කෙනෙක් එක්කවත් අපි වැඩි යාළු මිත්‍රකම් පවත්වන්න යන්නේ නැහැ. ඒගොල්ලන්ට තේපැන් සංග්‍රහ පවත්වන්න යන්නේ නැහැ. ඒ ඔක්කොටම ඉතින් ආපු විදිහටම යන්න ඉඩ දෙනවා. අපි ඉතින් මේ ගෙදර මැද්දේ පුටුවක් තියලා වාඩිලා මේ කවුරු දෙහත් එන යන දිහා බලාගෙන ඉන්නවා. ඉතින් අපි වැඩි කතා කරන්න ගියේ නැත්නම් ඒගොල්ලෝ ආතම් බලාගෙනම යනවා. දැන් ඉතින් යෝගාවචර තවත් අවබෝධයක් ලැබුණා මේ සිතුවිලි හා සම්බන්ධයෙන්. ඒවයේ තියෙන්නේ එක්තරා අන්දමක අනිත්‍ය ස්වභාවයක්. ඒවයේ තියෙන්නේ මුලා කරන ස්වභාවයක්. ඒ වගේම ඒවයේ තියෙන්නේ අපේ පාලනයෙන් තොර ස්වභාවයක්. ඒගොල්ලෝ යම් යම් අනිකුත් හේතුන් නිසා පහළ වෙනවා. ඒගොල්ලොම යනවා. මම ආයි තල්ලු කරන්න අවශ්‍යත් නැහැ. ඒගොල්ලොම යනවා. දැන් මේ බඳු අවබෝධයක් ලබන්න ලබන්න. දැන් යෝගාචරයේ විවිධ පැතිවලින් කායනුපස්සනාව මූලික කරගෙන වේදනානුපස්සනාව මූලික කරගෙන චිත්තානුපස්සනාවක් මූලික කරගෙන දැන් එක අතකින් තව තව අවබෝධයක් ඇති වෙන්න පටන් ගන්නවා. දැන් තව මේක තේරුම් ගන්න. යෝගාචරයට තේරෙනවා මෙතන මේ තමන් අතින් දාන කෑලි ගොඩක් තියෙනවා. විවිධාකාර අත්දැකීම් තියෙනවා. මේ අත්දැකීමකට අපි අපේ අතින් සෑහෙන කොටස් එකතු කරනවා. අපි හිතමු ශෝක ජනක සිතුවිල්ල පහළ වුණා නම් ඉතින් මේ ශෝක ජනක සිතුවිල්ල අන්න අහවලා කියලා ඔන්න ඒකට කෙනෙක්ව පුජ්‍යලේකව අපි ඈඳනවා. ඉතින් ඒත් එක ගත කරපු ජීවිතේ අපි ඒකට එකතු කරනවා. මේ අපේ අත්දැකීම් කියලා කොටසක් අර ආපු සිතුවිල්ල අපි බාහිරින් එකතු කරනවා. දැන් ඉතින් අර අත්දැකීම පැටලෙනවා. අපි නිකන් මේ අනවශ්‍ය දෙයක් කරන්නේ. සිතුවිල්ලක් මේ ආවේ. හැබැයි ඒකට කෑල්ලක් දාලා අපි අතීත කෑල්ලක් එකතු කළා, අනාගතේ කෑලි එකතු කළා, අපේ පරණ අත්දැකීම් මතක් කළා. ඉතින් මේක සම්පූර්ණ අවුලක් බවට පත් කරගන්නවා. දැන් මේක යෝගාවචරයට තේරෙන්න ගන්නවා. මේ තමන් කරන මෝඩ වැඩේ වෙච්ච දේ වුණා. මේ තමන් මේ තවමත් ඒකව අල්ලගෙන මේ නටන නාඩගම දැන් යෝගාවචරයට පොඩ පොඩ තේරෙන්න ගන්නවා. දැන් ඉතින් එයාට ඒක නුවණ වැටහෙන දැන් ඒක නතර කරනවා. ඒකටම වෙන්න ඉඩ හරිනවා. එයා පොඩ්ඩක් නිදහසේ ඉන්න දැන් උත්සාහන්ත වෙනවා. ඒ සිතුවිලි නොනවන නෙමෙයි ඒවා එනවා. හැබැයි අර ඒක මත අපි
නාඩ ගන්නටන්න යන්නේ. ඒක අපි නාට්‍ය කරන්න යන්නේ. හැ ඒවා ඒගොල්ල ආවතක් බලාගෙන යනවා. වෙනත් වචන වලින් කියනනම් අපි දැන් නාඩගමේ අඳින්න යන්නේ. හැ ඒ වෙනකොට නාඩගම පෙනෙද්දී අපි ඉන්නවා දැන් එළියේ. එහෙමත් නැත්නම් අපි ඉන්නවා ප්‍රේක්ෂකාගාරේ. දැන් අපි ප්‍රේක්ෂකයන් බවට පත් වෙලා නළුවෙක් නිළියෙක් බවට පත් වෙලා නැහැ. දැන් අපි ප්‍රේක්ෂකාගාරේ ඉන්නේ. ඉතින් අපි මෙහෙම කාලයක් ඉන්නකොට ඔන්න මේ අනිත් කට්ටිය ඉතින් නැගිටලා යනවා. ඉතින් එතකොට අර නාඩගම්කාරයෝ ඒ නාඩගම් පෙන්වන අතරේ බලනවා දැන් අපි හොඳ අවධානයෙන් දින්න අපි මේකට අත්පොල සන්නගනවද? නැත්නම් අපි උකුළු මුකුළු පානවද? අපි මේකෙන් ලොකු සතුටක් වින්දනයක් ලබනවාද කියලා ඉතින් අපි දිහා බලනකොට සමහරවිට අපි ඉන්නේ හරි උපේක්ෂාවකින් නම් ඒගොල්ලෝ ඇඬුවත් අපි උපේක්ෂාවෙන් ඒගොල්ලෝ හිනා වුණත් අපි උපේක්ෂාවෙන් නම් ඉතින් ඒගොල්ලන්ට එතකොට තේරෙනවා මේ මිනිස්සයව නටවන්න හරි අමාරුයි පිනවන්න හරි අමාරුයි මෙයාව මුලා කරන්න හරි අමාරුයි දැන් මෙයාට තේරෙලා මේක වෙන නාඩගමක් කියලා සිතුවිලි කියන්නේ මේ පෙන්නන විවිධාකාර හැඩතල කියන්නේ අංග සංස්කරණ කියන්නේ මේක වෙන නාඩගමක් මේක වෙන යථාර්ථයක් නෙමෙයි ඔන්න තවත් නුවණක් පහළ වෙලා මේ සිතුවිලි මූනික කරගෙන විඥානය මූනික කරගෙන මේ පෙන්වන මැජික් දර්ශනය හුදු මායාවක් ඇස්බැඳුමක් කියලා අන්න යෝගාවචරය තුළ තවත් නුවණක් ඇති වෙලා. ඉතින් මේ නුවණ පහළ වෙන්න දැන් අර පෙන්වන නාඩගම ඇත්ත කරගන්න නැතුව මේක නාඩගමක් කියලා එයා තේරුම් ගන්නවා. පෙන්වන නාට්‍යය සත්‍යයක් කරගන්න තු මේක හුදු ප්‍රබන්ධයක් කියලා තේරුම් ගන්න එයා උත්සාහන්ත වෙනවා. අපිට තේරෙන දැන් මේ එක එක පසුබිම් එක එක මට්ටම් එක එක විපස්සනා තල පසු කරගෙන තමයි අපි මේ යන්නේ. අපි කායानुපස්සනාව තුලින් යම් අවබෝධයක් ලැබුවා එතන නතර වුණේ නැහැ. වේදනානුපස්සනාව තුලින් යම් අවබෝධයක් ලැබුවා එතනත් නතර වුණේ නැහැ. චිත්තානුපස්සනාව තුලින් යම් අවබෝධයක් ලැබුවා එතනත් නතර වුණේ නැහැ. දැන් ධම්මානුපස්සනාවෙත් යම් යම් ප්‍රදේශවල දැන් අපි සැරිසරනවා. මේ ලබන අත්දැකීම් විවිධ දෘෂ්ටි කෝණ වලින් බලන්න දැන් ටික ටික උත්සාහන්ත වෙනවා. මේ තුලින් හේතුඵල ධහමක් තේරුම් ගන්න, ස්කන්ධ වශයෙන් මේ తත්වය තේරුම් ගන්න, මුළු අත්දැකීම ස්කන්ධ වශයෙන් බෙදලා විග්‍රහ කරලා බලන්න, ආයතන පැත්තකින් අවශ්‍ය නම් බෙදලා විග්‍රහ කරලා බලන්න, ඊට යෝගාචරයේ උත්සාහන්ත වෙනවා. දැන් මේ බඳු අන්දමකින් කටයුතු කරන්න. එයාට තේරෙනවා දැන් නම් හිත ටිකක් හරිම නිෂ්කලංකයි. හිතේ සිතුවිලි හරි අඩුයි. මුලා වෙච්ච ස්වභාවය හුඟක් අඩුයි. ඇලිච්ච ස්වභාවය හුඟක් අඩුයි. දුක් දුම්නස් පහළ වෙන ස්වභාවයත් හුඟක් අඩුයි. ඉස්සර නම් මම නිතරම ඇඬු කඳුලෙන් කාලය ගත කළා. දැන් නම් එහෙම එකක් නැහැ. කියලා අන්න යාට ටිකක් තේරෙන්න පටන් ගන්නවා. ඉතින් එතකොට එක්තරා අන්දමක පිබිදීමක් එහෙමත් නැත්නම් අවබෝධය තුලින්ම පහළ වෙච්ච සතුටක් සැහැල්ලුවක් යෝගාවචරයේ බුද්ධ විඳිනවා. මොකද දැන් එයා හඳුනගෙන මේ හිත නිදහසේ පවත්වන්න පුළුවන් හැකියාව. එකකටවත් අලවන් නැතුව පවත්වන්න පුළුවන් හැකියාව. අනිශ්චිත බවක් හිත තුළින් හඳුනගෙන. රූප පෙනුනට රූප එක්ක ඇලෙන්නේ නැහැ. සද්ද ඇහුනට සද්ද එක්ක ඇලෙන්නේ නැහැ. ඒවත් එක්ක කතන්දර ගොතන්නේ නැහැ. ගඳ සුවඳ දැනුනට ඒ දැනෙන ගඳ සුවඳත් එක්ක කතන්දර ගොතන්නේ නැහැ. හිත ඉන්නවා යාගේ පාඩුවේ. එයා දැන් විවේකයට කැමති වෙලා, හුදෙකලාවට කැමති වෙලා, සැහැල්ලුවට කැමති වෙලා, මේ දේවල් එක්ක අනවශ්‍ය සම්බන්ධතා පවත්ව ගන්න යන්නේ නැතිව සැහැල්ලුවෙන් විවේකයෙන් තමන්ගේ පාඩුවේ ඉන්න පුළුවන් කමට දැන් හිත ඇලුම් කරනවා. දැන් මේක මේ අපි බලෙන් පවත්වන එකකට වඩා දැන් හිතටම මේ අවබෝධය පහළ වීම නිසා නුවණක් විපස්සනා නුවණක් හිත තුළ අවදි වීම නිසා මොනම් ඒබඳු තත්ත්වයක් දැන් යෝගාවචරය ඇතුළේ ඔන්න ඇති වෙනවා. දැන් යාට තේරෙනවා දැන් මේ තත්ත්වය ටිකක් තේරුම් ගන්න එක වටිනවා. මේක පවත්වන එක වටිනවා. මේක තව දියුණු කරන එක වටිනවා. මේක තව දික් කරගන්න එක වටිනවා කියලා යාට තේරෙනවා. නගරූපමං චිත්ත මිදං තපෙත්වා. බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් නගරයක් කියුවාම හරිම තමාට ප්‍රභූවරුන් වාසය කරන වගකිව යුත්තන් වාසය කරන නිලතල දරන පිරිස් වාසය කරන ටිකක් වටිනා තැනක්. ඒක ගම්මානයක්ම නෙමෙයි. එතන ඉතින් ඒ නිසා ටිකක් ආරක්ෂා විධිදාන සලස්සලා තියෙනවා.
සැලකිය යුතු ස්ථාන එතන තියෙනවා, වැදගත් ස්ථාන, රටේ මර්මස්ථාන ඒ නගරය තුළ පිහිටවලා තියෙනවා. ඉතින් එහෙමනම් ඒ නගරයට සෑහෙන ආරක්ෂාවක් සලස්සනවා. මොකද ඒ නගරයේ තමයි සම්පූර්ණ අපි හිතමු මුළු රටම පාලනය වෙන්නේ. පරිපාලන කටයුතු ටික ඔක්කොම කේන්ද්‍රගත වෙලා තියෙන ඒ නගරේ. එහෙමනම් ඒ නගරයට විශේෂ ආරක්ෂාවක් සලස්සන සිද්ධ වෙනවා. අන්න ඒ වගේ නගරයක් අන්දමින් මේ හිත දිහාත් බලන්න කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් මේ හිත අර වගේ දියුණු කරගත්තට පස්සේ දැන් මේ හිත වැටෙන්න නොදී කෙලසුන්ට නැවත අහු වෙන්න නොදී ඒ දියුණු කරගත්ත නුවණ නැවතත් වියැකෙන්න නොදී තව තව මේක තව ඉස්සරහට ගෙනියන්න එන යෝගාවචරයේ උත්සාහන්ත විය යුතුයි. දැන් විශේෂයෙන්ම සම්මප්පදාන සම්‍යප්ප්‍රදාන වීරයවලත් ඒ කාරණාව බුදුරජාණන් වහන්සේ විස්තර කරනවා. දැන් මේ දියුණු කරගත්ත එක එතන නතර කරන්න නැතුව කොහොමද ඒක තව ඉස්සරහට අරන් යන්නේ? දියුණු කරගත්තත් හරි අමාරුයි. ඒකත් සෑහෙන වෙහෙසක් දරලා සෑහෙන කාලයක් ගත කළා තමයි තමන්ගේ හිත තුළ සතියක් සමාධියක් ප්‍රඥාවක් දියුණු කරගත්තේ. ඒ දියුණු කරගත්ත එක හැබැයි වියැකෙන්න නොදී හෝදපාලුවට ලක් වෙන්න නොදී පුළුවන් ද අපිට ඒක ආරක්ෂා කරගන්න තව තව දියුණු කරගන්න. ඉතින් ඒ සඳහා එක්තරාන්දක වෑයමක් දරන්න, ඒ සුදුසු පිරිස් ඒ සඳහා ඇසුරු කරන්න, අනවශ්‍ය ඇසුරකට නොගිහින් ඉන්න, ඒ වගේම ඉන්ද්‍රිය සංවරයක් පවත්වන්න, ඒ තව තව අදාළ කරන අනුග්‍රහයක් ලබලා දෙන්න එනම් යෝගාචරයේ උත්සාහන්ත විය යුතුයි. තමන්ගේ සීලය තව හොඳින් ආරක්ෂා කරගෙන කටයුතු කරන්න, ඊළඟට මේ දියුණු කරගෙන යන භාවනාවට අවශ්‍ය කරන යම් සුත්තමය ඥානයක් බුදුරජාන් වහන්සේගේ දේශනාව අනුසාරයෙන් අපිට තව ගන්න තියෙන ආදර්ශයක්, ගන්න තියෙන මඟ පෙන්වීමක් අරගන්න, මේ தත්ත්වය තව තව විග්‍රහ කරගන්න, තව තව තහවුරු කරගන්න, ඒ සුත්තමය ඥානයකින් දෙන්න උන අනුග්‍රහය ලබා ගන්න එහෙනම් අපි උත්සාහන්ත වෙනවා. එතකොට විටින් විට සාකච්ඡා වලටත් බඳුන් කරනවා. කල්යාණ මිත්‍රයෙක් එක්ක සාකච්ඡා කරන කොහොමද මේ தත්ත්වය, මේක මෙහෙමද මෙහෙමද කියලා. ඉතින් අපේ හිතේ යම් සැකයක් තියුණා නම් ඒ සැක දුරු කරගෙන මේ යන ගමන නිවැරදිව ගමන් කරන්න, සැක හැරගෙන ගමන් කරන්න උත්සාහන්ත වෙනවා. හිතේ ඒකාග්‍රතාවයේ අඩු අවස්ථාවලදී ඒකාග්‍රතාවය තව ටිකක් දියුණු කරනවා, නුවණ තව තව දිගටම දියුණු කරගෙන යනවා. එහෙනම් මෙන්න මේ බඳු අනුග්‍රහිත පහකින්, අනුග්‍රහ පහකින් අවශ්‍ය අවස්ථානුකූලව ඒ අනුග්‍රහය ලබා දෙමින් තව තව මේ හිත ආරක්ෂා කරගන්න, ඒ වගේමයි මේ දියුණු වෙච්ච දහම හිත තුළ රැකගන්න උත්සාහන්ත වෙනවා. යෝදේතමානං පඤ්ඤායුදේන. දැන් මේ අවස්ථාව හදාගත්තට පස්සේ දැන් එතනනුත් හැබැයි නතර නොවී මේ පැමිණෙන පැමිණෙන කෙලෙස් හඳුනාගෙන ඒවට පහර දීමක් ගැන බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. දැන් එක්තරාන්දමක එක සන්ධිස්ථානයක් මේ කතා කරන්නේ. අපි අර වගේ විපස්සනා නුවණක් අවදි කරගත්තාම, උපාදාන නොකරන තත්ත්වයකට හිතපත් කරගත්තාම, සමහර විට අපි එතන නතර වුණොත් ඒකත් අර අම්බලමේ නතර වීමක් වෙනවා. අපි මේකට ඇල්මක් ඇති කරගෙන ඒකෙම දැන් අපි ඉන්නවා. හැබැයි ඉන් එහාට අපි කල්පනාවක් නැහැ. ඉන් එහාට යන්න ගැන යෑමක් ගැන අපි හිතන්නේ නැහැ. විපස්සනාවෙන් වුණත් මේ ඇතිවෙච්ච තත්ත්වය අපි එහෙමනම් උපාදාන කරගෙනයි ඉන්නේ. නමුත් ඒක අපි පාවිච්චි කරන්නේ තව තව මේ කෙලෙස් හඳුන ගන්න. කෙලෙස් හඳුනා ගැනීම පසුබිමක් වශයෙන්, කෙලෙස් හඳුනා ගන්න උපමානයක් වශයෙන් තමයි මේක මේ යොදා ගන්න. ඉතින් මේ தත්ත්වය එහෙමනම් කෙලෙස් හඳුන ගන්න අවස්ථාවක් කරගන්නවා නම්, පසුබිමක් කරගන්නවා නම්, එහෙනම් කෙලෙස් වලට මේකට එන්න ඉඩ දෙන්න ඕනේ. හැබැයි අපි හොඳට ශක්තිමත්ව ඉඳලා පහර දෙන්නත් ඕනේ. එක්තරා අන්දමක අර යුද්ධයක්ම තමයි තියෙන්නේ. මොකද දැන් අපි හොඳට බලකොටුවක් හදාගත්තා, ශක්තිමත් වුණා. දැන් ඉතින් කෙලෙස් වලට එන්න දීලා තමයි ඊළඟ යුද්ධේ ක්‍රියාත්මක වෙන්නේ. දැන් අපි යුද්ධ පිටියේ ඉන්නේ. දැන් ඉන්නේ එකතකින් පුහුණු කඳවුරේ නෙමෙයි. දැන් ඉතින් යුද්ධ පිටියට ගිහිල්ලා. දැන් හොඳ පුහුණුවක් සහිතව තමයි යුද්ධ පිටියට ගිහිල්ලා තියෙන්නේ. දැන් ඒ පවතින උපේක්ෂාව, පවතින නිදහස, පවතින නොබැඳුණු බව, කිසිවක් ඇසුරු නොකරන බව පවත්වන්න උත්සාහන්ත වෙනවා. හැබැයි
අඩු වීරයකින් නොගැඹුරු සමාධියකින්. එතකොට හැබැයි ඔන්න කෙලෙස් පහළ වෙනවා. එතකොට ඔන්න ආයිත් කෙලෙස් ඇවිස්සෙනවා. ආයිත් විවිධ රාගසිතුවිලි පහළ වෙනවා. ආයිත් ද්වේෂසිතුවිලි පහළ වෙනවා. ඊර්ෂ්‍යා සහගත සිතුවිලි පහළ වෙනවා. මාන්නක්කාරකම් හිතේ පහළ වෙනවා. මෛත්‍රී සිතුවිලි පහළ වෙනවා. කරුණා සිතුවිලි පහළ වෙනවා. විවිධාකාර අන්දමේ සිතුවිලි දැන් ආයිත් පහළ වෙනවා. හැබැයි නුවණින් සද්ධන්තයි. හොඳට නුවණක් දිනු කරගෙන මේ අවස්ථානුකූලව තමයි අපි පොඩ්ඩක් මේ වීරය අඩු කළේ. අවස්ථානුකූලවයි සමාධිය ලිහිල් කරේ. එතකොට තමයි දැන් මෙන්න කට්ටිය ආවේ. විවිධ කෙලෙස් පහළ වුණේ. හැබැයි හොඳින් ඒ පහළ වෙච්ච කෙලෙස් මැඩපවත්වන ආකාරය, ඒවට මුහුණ දෙන ආකාරය දැන් දන්නවා. ඉස්සරනම් හිතේ රාගයක් පහළ වෙච්ච ගමන් අපි අසුභ භාවනාව වැඩුවා. ඉස්සරනම් හිතේ ද්වේෂයක් පහළ වෙච්ච ගමන් මෛත්‍රී භාවනාව වැඩුවා. දැන් ඒ එකක්වත් අතට ගන්න නැතුව දැන් පුළුවන්ද රාගයක් පහළ වුණාම රාගයක් බවම දැනගන්න. ඒක දිහාම බලාගෙන ඉන්න. ද්වේෂයක් පහළ වුණාම ද්වේෂයක් බව දැනගන්න. ද්වේෂය දිහාම බලාගෙන ඉන්න. දැන් එකාතකින් බලහම දැන් තියෙන සම්පූර්ණයෙන්ම මූණට මූණලා සරණක්. දැන් මේ දියුණු කරගත්ත සතිමත් භාවය, දියුණු කරගත්ත සම්පජඤ්ඤය, දියුණු කරගත්ත විපස්සනා නුවණ පාදක කරගෙන අර අනිමිත්ත සමාධියක්, ශුඤ්ඤත සමාධියක්, අප්පනහිත සමාධියක් මේ කෙලෙස් වලින් කැඩෙන්න දිදී එහෙමනම් අපි බලනවා කොහොමද මේ කෙලෙස් ක්‍රමයෙන් ක්‍රමයෙන් ප්‍රහාණය වෙන්නේ, ක්‍රමයෙන් ක්‍රමයෙන් වියකිලා යන්නේ, ක්‍රමයෙන් ක්‍රමයෙන් බොඳ වෙලා යන්නේ, ක්‍රමයෙන් ක්‍රමයෙන් ක්ෂය වෙලා යන්නේ. එතකොට මේ බුදුරජාණන් වහන්සේ පෙන්නන අර දියුණු කරගත්ත දේ ආරක්ෂා කරගන්නත් ඕනේ. ඒ වගේමයි හැබැයි ඒ ලැබෙන தত্ত্বය ඒක අපේ නිවහන කරගන්නේ නැතුව ඉන්නවනේ. අපේ ගමන යන්න ඕනේ. විවිධ තැන් අපිට හම්බ වෙනවා, විවිධ සතපුම් කණු හම්බ වෙනවා, විවිධ උත්සවශාලා හම්බ වෙනවා, විවිධ අම්බලම් හම්බ වෙනවා, විවේක ගන්න ස්ථාන හම්බ වෙනවා. හැබැයි ගමන නතර වෙන්න නෙමෙයි ඒකක්වත් තියෙන්නේ. පොඩ්ඩක් විවේකයක් ගන්න. එතන ඉඳන් ඉන්න ඊළඟ කොටසට සැලසුම් කරන්න. ඊළඟ පියවරට පා තබන්න. නම් ඒ එකක්වත් අල්ලගන්න නැතිව ඉදිරියට යන්න. ඒ නිසා බුදුරජාන් වහන්සේගේ ධර්මයේ තියෙන එක සුවිශේෂී ලක්ෂණයක් තමයි ඉදං නිසා ඉදං පජහති කියන මෙන්න මේ න්‍යාය. එකක් පාදක කරගෙන එකක් මිශ්‍රය කරගෙන වෙනත් ඊට වඩා ගොරෝසු එකක් අතහැර දැමීම. ඉතින් අපි හිතමු දැන් මේ විදිහට යන ගමනේදී අපේ හිතේ යම්කිසි බාහිර කාම වස්තුන් කෙරෙහි නැත්නම් ඒ කාමයන් නිශ්‍රය කරගත්ත ආසාවන් නිසා පහළ වෙච්ච සතුටක් එහෙම තියෙනවා නම් දැන් ඒක වෙනුවට දැන් මේ නුවණ තුලින් උපදවාගත්ත විපස්සනාවක් තුලින් උපදවාගත්ත දහමක් තුලින් උපදවාගත්ත ආධ්‍යාත්මික සුවයක් තුලින් උපදවාගත්ත ඒ සතුට අපි ඉස්සරහින් තියාගන්නවා. ඒ පරණ අපි ඇසුරු කරපු ඒ කාමයන් මුල් කරගත්ත සතුට වෙනුවට දැන් මේ විපස්සනාවක් මුල් කරගත්ත සතුට ඉස්සරහින් තියාගන්නවා. මේ සතුටත් දැන් ටික ටික ඉස්සරහින් තියාගෙන යනකොට ඒකම පාවිච්චි කරනවා හිතේ පහළ වෙන යම් දුම්නසක් තියෙනවනම් ඒක දුරු කරගන්න. ඒ කියන්නේ අරක හම්බුනේ නෑ, තාම මේක හම්බුනේ නෑ, අර මාර්ගඵලය හම්බුනේ නෑ, මේ ධ්‍යාන හම්බුනේ නෑ කියලා හිතේ යම් යම් විටින් විට කෙඳිරි ගෑම් සිද්ධ වෙනවා. ඉතින් ඒක පොඩ්ඩක් සමනය කරගන්න මේ දැනට තියෙන සතුට පාවිච්චි කරනවා. ඉතින් ඒක තව දියුණු වෙනකොට හිත දැන් නුවණින් දියුණු වෙනවා. උපේක්ෂාවකට පාර කැපෙනවා, පාර විවෘත වෙනවා. ඒක ගැඹුරු උපේක්ෂාවක්. ඒක නිකම්ම නිකං මේ සැප දුක් අතර තියෙන උපේක්ෂාවක් නෙමෙයි. මේක ඇවිල්ලා විවිධ සංස්කාරයන් කෙරෙහි හිතේ පවතින උපේක්ෂාවක්. ඒක ගැඹුරු උපේක්ෂාවක්. ඒ උපේක්ෂාව පාවිච්චි කරනවා දැන් අර සතුට වෙනුවට මේ උපේක්ෂාව ඉස්සරහින් තියාගන්න. මේ උපේක්ෂාව තමයි දැන් එක අතකින් තමන්ගේ ප්‍රධාන ආයුධය බවට පත් වෙලා තියෙන්නේ. මොනා හරි හිතේ ප්‍රශ්නයක් ඇති වුණාම මේ උපේක්ෂාවට හිත ගන්නවා. නොබැඳුණු ගතියකට හිත ගන්න උත්සාහන්ත වෙනවා. විවිධ ප්‍රශ්න ඉදින් මුහුණ පාන්න සිද්ධ වෙනවා. ජීවිතේ විවිධ ප්‍රශ්න මුහුණ පාන්න සිද්ධ වෙනවා. භවනා කළා කියලා ප්‍රශ්න නැවෙත් තින්නේ නැහැ. විවිධ ප්‍රශ්න එනවා ඉතින්. බඩු මිල වැඩි වෙනවා, තෙල් නැති වෙනවා,
වාහනේ මගදී අනතුරකට ලක් වෙනවා, කැඩෙනවා, බිඳෙනවා. විවිධ තමන් කැමති අය අපේ අතින් අතරින් වෙන් වෙනවා, අකමැති අය ඇසුරු කරන්න සිද්ධ වෙනවා, කැමති දේ නොලැබෙනවා. ඉතින් මේ নানা ප්‍රකාර දුකට බඳුන් වෙන්න සිද්ධ වෙනවා. හැබැයි ඒ දුක හරහා යනකොට අර උපේක්ෂාව ඉස්සරහින් තියාගන්නවා. ආදී ගුණේ ඉස්සරහින් තියාගන්නවා. නොබැඳුණු බව හිතේ පවත්වන්න උත්සාහන්ත වෙනවා. කිසිවක් ඇසුරු නොකර, කිසිවක් උපාදාන නොකර, කිසිවකින් ආතතියක් ගන්නේ නැතුව ඉන්න පුළුවන්ද කියන එක මේ ජීවිත අත්දැකීම් තුලින්ම එක අතකින් විමසා බලන්න, විමර්ශනයක ලක් කරන්න, උරගාලා බලන්න උත්සාහන්ත වෙනවා. ඉතින් එක අතකින් ඒක තමයි මේ විපස්සනා නුවණේ පන්නරයක් ලැබනවා කියලා කියන්නේ. අපි අර මුලින් හරියට නිකන් පුහුණු කඳවුරේ ලබාගත්ත මේ පුහුණුව තිබුණේ. දැන් හැබැයි එහෙම එකක් නෙමෙයි. දැන් කෙලින්ම යුද පිටියේම ලැබෙන පුහුණුවක් තියෙන්නේ. යුද පිටියේම සතුරත් එක්ක කරන සටන හරහා ලබන පුහුණුවක්. ඒ පුහුණුව ඉස්සරහින් තියාගෙන දැන් ඔන්න ගමන යනවා. හැබැයි එතනත් නතර නොවි. එතනත් නතර වෙන්නේ නැහැ. තව දිගට කරගෙන යනවා. එතකොට දැන් යෝගාවචරයට ඊට වඩා සූක්ෂම මට්ටමේ නුවණක්. කලින්නම් දැනගත්තේ මේ රාග ద్వේෂ වගේ ටිකක් බරපතල කාටත් දැනෙන ගොරෝසු මට්ටමේ කෙලෙස්. දැන් හැබැයි ඊට වඩා හරි සූක්ෂම මට්ටමේ කෙලෙස්. අවිද්‍යාව මුල් කරගෙන මෙතන කෙනෙක් හදන හැටි. අවිද්‍යාව මුල් කරගෙන තැනැත්තෙක් හදන හැටි, පුද්ගලයෙක් හදන හැටි, සත්වයේ හදන හැටි, මමෙක් හදන හැටි, අතීත සිතුවිලි ඈඳගෙන ඒ කෙනෙක්ව ආරෝපණය කරගන්න හැටි, අනාගතේ කරන්න තියෙන දේවල් මුල් කරගෙන කුජල භාවයක් මෙතන හදාගන්න දරන වෑයම. ඉතින් මේ වගේ බොහොම සූක්ෂම අන්දමින් අපේ හිත ඇතුලේ ක්‍රියාත්මක වෙන මෙන්න මේ දේවල් දැනගන්න යෝගාචරයේ උත්සාහන්ත වෙනවා. කෙනෙක් නොවි ඉන්න උත්සාහන්ත වෙනවා. දෙයක් උපාදාන නොකර ඉන්න උත්සාහන්ත වෙනවා. ඉතින් බැලුවාම අල්ලන්න කියලා එකම තැනක්වත් ඉදිරියලා නැහැ. ජිතංච රක්කේ. හැබැයි අනිවේස නොසියා. දිනු කරගත්ත නුවණ පාවිච්චි කරන්න, රැකගන්න. හැබැයි එතන පළපදියම් වෙන්න එපා. එතන නතර වෙන්න එපා. දැන් දිගට යන්න, ඉස්සරහට යන්න. නතර වෙච්ච තැනක් නැහැ එහෙමනම්. මේ දිග ගමනක් තියෙන්නේ. ගමන හැර නතර වෙන්න තැනක් කියලා පෙන්වලා නැහැ. තර මෙන්න මේ බඳු විපස්සනා නුවණක් පරිහරණය කරමින්, භාවිතා කරමින්, අවස්ථානුකූලව පාවිච්චි කරමින්, පැමිණෙන කෙලෙස් හඳුනා ගනිමින් එකම තැනකවත් නතර නොවි දිගට යන ගමනක්. ඒ ආරෂ්ඨායක මාර්ගයේ දිගට යනවා හිමනම්. ඒක තව වඩනවා, දියුණු කරනවා. එක තැනක්වත් පළපදියම් වෙන්නේ නැතුව. කිසිම දෙයක් බැස ගැනීම පිණිස, අල්ලා ගැනීම පිණිස, නතර වීම පිණිස, හොඳයි කියලා නතර වීම පිණිස භාවිතා කරන්නේ නැතිව, නතර වෙන්නේ නැතිව දිගට යනවා. ඒ නිසා පින්වත් මේ බුදුරජාන් වහන්සේ පෙන්වන මාර්ගය හරි සුවිශේෂී මාර්ගයක් කියලා කියන්න පුළුවන්. ඒ අවස්ථානුකූල විවිධාකාර දේවල් බොහොම උත්සාහයෙන් හදාගන්නවා. උමනා කරන සතිය හදාගන්නවා, උමනා කරන ඒකාග්‍රතාවේ සමාධිය හදාගන්නවා, සීලයෙන් ඒ උමනා කරන ශක්තිය ගබ්බල දෙනවා, ඉන්ද්‍රිය සංවරයක් පවත්වනවා, විපස්සනා නුවණකුත් ඉතින් උපදවා ගන්නවා. ඒක පාවිච්චි කරලා ඒ හිතපත් වෙන නිකලෙස් තත්ත්වය ආරක්ෂා කරගන්නවා. නගරයක් වගේ ආරක්ෂා කරගන්න කියලා බුදුහාමුදුරු කියනවා. හැබැයි ඒතනත් නතර නොවි දැන් ඉතින් විවිධ කෙලෙස් මලමුළු එනකොට ඒගොල්ලන්ට පහර දෙන්න අර විපස්සනා නුවණම පාවිච්චි කරනවා. එහෙම පාවිච්චි කරමින් සියුම් සියුම් කෙලෙස් පවා හඳුනා ගනිමින් ඒවත් දුරු කරමින් ගමන ඉස්සරහට යනවා. එමනම් යන්නේ බඳු සුවිශේෂී ගමනක් තමයි මේ බුදුහාමුදුරුව දේශනා කරලා තියෙන්නේ. මේ සුවිශේෂී ගමනම තමයි මේ කෙටි ගාථාව තුළ හරි ලස්සනට උපමා අනුසාරයෙන් බුදුරජාණන් වහන්සේ මේ භික්ෂුන් වහන්සේලාට විස්තර කරලා තියෙන්නේ. ඉතින් ගාථාව ශ්‍රවණය කරපු මේ භික්ෂුන් වහන්සේලා ඉතින් මේ බුද්ධ දේශනාවට අහුන්කම් දීලා ඒ අනුව විපස්සනා වඩලා උතුම් අරහත්ත්වයට පත් වුණා කියලා කියනවා. ඒ නිසා අපිත් උත්සාහන්ත වෙමු මේ ධම අපි තුලත් දිනු කරන්න. මේ කියපු
කරුණු කාරණා අපි වටහා ගන්න. ඒ වගේම මේ බුදුරජාන් වහන්සේ පෙන්වන මාර්ගයේ ඉදිරියට යන්න. එක තැනකවත් නතර වෙන්න යන්න නැතිව ක්‍රමානුකූලව ඒ අවශ්‍ය කරන හැකියාවන් කුසලතාවයන් දියුණු කර ගනිමින් ඉදිරියට ඉදිරියට යන්න ගොරෝසු තැන ඉඳන් සියුම් තැනට යන්න අපි උත්සාහන්ත වෙමු. වෙනත් වචන වලින් කියනවා නම් අපි තුලම අපේ හිත තුලම මේ ධර්මතා ටික වැඩෙන්න ගොරෝසු ධර්මතාවල ඉඳන් සියුම් ධර්මතාවලට යන්න අපි උත්සාහන්ත වෙමු. ඉතින් ඒ ගමනට අද දින ධර්ම දේශනාවත් මඟ පෙන්වීමක් දිරිගැන්වීමක් වේවා කියලා ප්‍රාර්ථනා කරමින් අද ධර්ම දේශනාව අවසන් කරනවා. සියලු දෙනාටම තෙරුවන් සරණයි. සාදු සාදු සාදු. ඉතාමත් වටිනා ගැඹුරු දහම් කරුණු රාශිය අප හැම දෙනාටම තේරුම් ගැනීමට පහසු වෙන ආකාරයට සරලව පහදලා දෙන්නට යෙදුනා ස්වාමින් වහන්ස. අප හැම දෙනාම භාග්‍යවන්ත වුණා ඒ උතුම් සිරි සද්ධර්මය ශ්‍රවණය කරන්න. ඔබ වහන්සේට අප්‍රමාණ පින් සිදු වේවා. සම්මා සම්බුදු පියාණන් වහන්සේ දෙස උත්තම මඟ වඩමින් ඒ උතුම් ගුණ සුවඳට උත්තම පුද්ද පුදා පවත්වමින් ගෞරවනීය ස්වාමින් වහන්සේලා වැඩ වාසය කිරීමම උතුම් සම්බුදු සසුන චිරාත් කාලයක් පැවතීම පිණිසත් නිවන් මඟ පරිපූර්ණ කරගන්න වීරිය දන්න හැම දිනාටමත් අත්ලක්ෂේම ආශිර්වාදයක්ම වේවි කියලා අපි කල්පනා කරනවා. ගෞරවනීය දේශකයන්න් වහන්සේට ධර්ම කෘතවේදීව පුණ්‍යානුමෝදනාව සිදු කරන්න පින්වත් රූපති මහත්මිය වෙත යොමු වෙනවා. තෙරුවන් සරණයි. ලන්ඩන් ශ්‍රී සම්බෝධි බෞද්ධ භාවනා මධ්‍යස්ථානය විසින් පවත්වනු ලබන මෙම උතුම් පින්කමට දායකයවත් සහ අනෙක් පින්වතුන් වෙනුවෙන් ඔබ වහන්සේට පුණ්‍යානුමෝදනා කිරීමට පාද නමස්කාර කොට අවසර ඉල්ලා සිටිමි. ඔබ වහන්සේ අපගේ කාරුණික ආරාධනාය පරිදි අප කෙරෙහි ඉතා අනුකම්පාවෙන් කළ මෙම උතුම් ධර්ම දේශනාව හේතු කොටගෙන අත්පත් කළ කුසල් ආනුභාවයෙන්ද අප සියලු දෙනා ඉතා ශ්‍රද්ධාවෙන් අසා අත්පත් කළ කුසල් බලයෙන් ඔබ වහන්සේට සම්බුදු සසුන වෙනුවෙන් තවදුරටත් මෙම සේවය සිදු කිරීමට කායික මානසික ශක්තිය ලැබී දෙවියන්ගේ ආශිර්වාදය සහ රැකවරණය ලැබේවා. සමඟ ඔබ වහන්සේට උතුම් චතුරාර්ය සත්‍ය වහවහා අවබෝධ වීම පිණිස මේ රැස් කළ පින් අනුමෝදන් වෙත්වා. ඔබ වහන්සේගේ දෙමාපියන් සහ ගුරුතුමන්ට අමා මහ නිවන් සුවය ලැබීම පිණිස මේ රැස් කළ පින් අනුමෝදන් වෙත්වා. සාදු සාදු සාදු. දැයි එහෙමනම් දැයි ශ්‍රද්ධාවන්ත පින්වත්නි, අපි එහෙමනම් සම්ප්‍රදායානුකූලව පුණ්‍යානුමෝදනා වෙත අවස්ථාව ගමු. තව මොන හරි යමක් තියෙනවද ඉදිරිපත් කරන්න? හොඳයි. එහෙමනම් පින්වත්නි, අද මෙම ධර්ම දේශනාව සඳහා මේ වස්සාන සමයේ අද දවසේ ධර්ම දේශනාව සඳහා දායකත්වය මේ අන්දමින් යොමු කරලා තියෙනවා. අද දින ධර්ම දේශනයේ කාරුණික දායකත්වය එංගලන්තයේ පදිංචි ලන්ඩන් ශ්‍රී සම්බෝධි බෞද්ධ භාවනා මධ්‍යස්ථානයේ දායකයින් වන ඩොන් සහ ද්‍රූපති රත්නායක දෙපළ විසින් දරනවා. විශේෂයෙන් මේ දෙපළගේ ප්‍රධාන අරමුණ වෙන්නේ අදට වර්ෂ දෙකකට පෙර අකල් මරණයකට පත් වූ ඩොන් නිෂාන් පුතණුවන්ට අද දින ධර්ම ශ්‍රවණයෙන් සහ සසර පුරාවට අත්කරගත් සිරුපින් අනුමෝදන් කිරීමයි. තේ පුතණුවන්ට සසර වසනාතුරා සුගතිගාමි වූ පිද කල්යාණ මිත්‍ර ඇසුර ලැබ කෙලවර අමා මහ නිවණින් සැනසෙන්න කියලා ඉතින් ඒ සියලු දෙනාම ප්‍රාර්ථනා කරනවා. ඒ වගේමයි අප්‍රමාදීව නුදුරු භවයකදී උතුම් චතුරාර්ය සත්‍ය අවබෝධය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේමයි අභා ප්‍රාප්ත වූ දෙමව්පියන්ට, සහෝදර සහෝදරියන්ට, ඥාති හිතමිතුරන්ටද අප්‍රමාදව ධර්මාවබෝධයෙන් අමා මහ නිවන් සොය සාක්ෂාත් කරගන්න ලැබේවා කියලා පින් අනුමෝදන් කරනවා. ඒ වගේමයි දේශකයන්න් වහන්සේත් අමරණීය උතුම් ධර්ම දේශනාවන් පවත්වමින් කරන්නේ මහඟු සේවයක්. ඔබ වහන්සේ පතන්නා අවබෝධයකින් නිවන් අවබෝධය පිණිසම හේතු වේවා. තවද දේශකයන්න් වහන්සේගේ ගුරුතුමන් වහන්සේලා ලන්ඩන් ශ්‍රී සම්බෝධි බෞද්ධ භාවනා මධ්‍යස්ථානයේ විහාරාධිකාරී මඩුගල්ලේ මහානාම හිමිපාණන්, අපරැක්කේ ධම්මානන්ද හිමිපාණන් සහ මීතිරිගල ආරණ්‍ය
සේනාසනයේ වැඩ විසින භික්ෂුන් වහන්සේලා ඇතුළු සියලුම සංඝ පීඨුන් වහන්සේලාටත් නිදුක් නිරෝගී චිරජීවනයත් අමා මහ නිවන් සුවයත් අවබෝධ වීම පිණිස මේ පින් හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරලා තියෙනවා. ඒ වගේම ශාසනය ආරක්ෂා කරන සියලු සම්‍යක් දෘෂ්ටික දෙවි දේවතාවුනුත් මේ පින් අනුමෝදන් වෙත්වා කියලා ප්‍රාර්ථනා කරලා තියෙනවා. ඒ වගේම බෞද්ධ ආනාලිකාවේ සහ ලන්ඩන් ශ්‍රී සම්බෝධි බෞද්ධ භාවනා මධ්‍යස්ථානයේ නිර්මාතෘව වැඩවාසය කළ අපත්‍ති වදාළ පූජ්‍ය දරණාගම කුසලධම්ම නායක හිමිපාණන් වහන්සේ පතන්නා වූ සම්මා සම්බුද්ධත්වයේ සුවසේ අවබෝධ කර ගැනීමට මේ පිං සියලු කුසල් උපනිශ්‍රේ වේවා කියලා ප්‍රාර්ථනා කරලා තියෙනවා. ඒ වගේමයි අපවත්ති වදාළ සියලුම සාමීන් වහන්සේලාටත් මේ පිං චතුරාර්ය සත්‍ය අවබෝධය පිණිසම හේතු වේවා කියලා ප්‍රාර්ථනා කරලා තියෙනවා. ඒ වගේම මේම ධර්මයට සවන් දුන් සියලු දෙනාටමත් මේ රැස්පත් කරා වූ රැස් කරගත්තා වූ සියලුම පිං අනුමෝදන් වේවා. අමා මහ නිවනින් සැනසේවා. ඒ අයගේ නමින් මිය පරලෝකීය සියලු ඥාති මිත්‍රාදීනුත් මේ පින් අනුමෝදන් වෙත්වා කියලා ප්‍රාර්ථනා කරලා තියෙනවා. එවනම් පින්වත්නි අද දවසේ අපි මේ අන්දමින් සියලු දෙනා එක්ව රැස් කරගත්තා වූ සියලුම කුසල් සම්ප්‍රදායානුකූලව දෙවියන් ඥාතීන් සියලු ලෝකවාසීන් සමග බෙදාගමු. එත්තාවතාචාදී ගාථා සජ්ජායනා කරමු. එත්තාවතාචම් හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්මේ දේවා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාචම් හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්මේ භූතා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. එත්තාවතාචම් හේහි සම්බතං පුඤ්ඤ සම්පදං සම්මේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු සාසනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච බුම්මට්ඨා දේවානාගා මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු මම් පරං. ඉදං වෝ ඥාතේනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතේනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉදං වෝ ඥාතේනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. ඉමිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. මිනා පුඤ්ඤ කම්මේන මාමේ බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිබ්බාන පත්තියා. සාදු සාදු සාදු. අවසරයි හම්දුනේ වන්දනා කරන්න. හොඳයි. ඊලවන්තං ගුණවන්තං පුඤ්ඤකෙත්තං අනුත්තරං පුල්ලමින අයාරත්නං ආසීසුතුමන්නි තුමාරම් සාරි පුතාරි ඒරානම් ආරතං පටි පාටියා සත්නසස්නං දයාවාසං බුද්ධං නමෝ සාදු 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 සාදු